right රෝම පුද්ගල නීතිය. එතකොට අපි රෝම පුද්ගල නීතිය ගැන කතා කරන්න හේතුව වෙන්නේ ඔය මම ඔයාලගේ ටියුට් එකේ මුලින්ම කියලා තියෙනවා වගේ රෝමානු ජන සමාජය තුල අපි ඉගෙන ගත්තා පුද්ගල කණ්ඩායම් විවිධයිනේ. හරි රෝමානු ජන සමාජය තුල පුද්ගල කණ්ඩායම් විවිධයි කියන එක අපි ඉගෙන ගත්තා. රයිට් දැන් මට කියන්න බලන්න කණ්ඩායම් ටික කවුද කියලා? patrician ඉස්සෙල්ලාම කවුද ඉන්නේ? පැට්‍රීෂියන් නේ. හරි රෝම ජන සමාජය තුළ ජන කණ්ඩායම් එතකොට එක පැට්‍රීෂියන් වරු එතකොට පැට්‍රීෂියන් වරු කියනකොට පැට්‍රීෂියන් වරු කියලා කිව්වේ කවුරු කාටද පැට්‍රීෂියන් වරු කියලා කිව්වේ ධනපති කට්ටියනේ වංශාධිපතිවරුන්ට ඊළඟට කවුද ඉන්නේ දෙක ක්ලයන්ට් වරු අන්න හරි ක්ලයන්ට් වරු ඒ කවුද ක්ලයන්ට් වරු කිව්වේ කවුද වංශාධිපතිවරුන්ට පහළ ප්ලේබියන්ට වඩා හෙළ කට්ටිය. ඔව් වංශාධිපතිවරුන්ට වඩා පහළ නමුත් ප්ලේබියන්ලට වඩා ඉහළ. එතකොට ඊළඟට එහෙනම් ඉන්න ඕන කවුද? ප්ලේබියන් වරුනේ. ප්ලේබියන්. ඒ කිව්වේ කාටද? ප්ලේබියන්ලා කිව්වේ කාටද? සාමාන්‍ය ජනතාව. සාමාන්‍ය ජනතාව එහෙම නැත්නම් රෝම සිවිල් වැසියන්. ඊළඟට අන්තිමටම ඒත් කවුරු ගැනද කිව්වේ? වහල්ලු නැත්නම් වහල්ලු. right. එතකොට ඔන්න ඒ විදිහට ජන සමාජයේ රෝම ජන සමාජය තුල ජන කණ්ඩායම් අපේ ප්‍රධාන වශයෙන් හතරක් අඳුනගත්තා. මතක තියාගන්න ඕන දේ තමයි මේ පුද්ගලයන්ට විවිධ ආකාරයෙන් මෙහෙම වර්ග කරලා තියෙනකොට එයාලට රෝම ජන සමාජයේ අදාළ වන නීතියක් විවිධාකාරයෙන් වෙනස් වුණා. හරිද? එතකොට ඒක නිසාම අපට රෝම පුද්ගල නීතිය කියලා අපිට විශාල වශයෙන් අඳුන ගන්න ලැබෙන්නේ මෙන්න මෙතනින් උඩ කට්ටියට. ඒ කියන්නේ මේ වහලා කියන තැනින් උඩ ඉන්න සෙට් එකට අදාළ වෙන නීතිවලදී ලොකු වෙනස්කම් නොතිබුණත් මේ දෙක අතර තියෙන වෙනස්කම් සෑහෙන්න විශාලයි. ඒ කියන්නේ වහලා සහ ඉන් උඩ සෙට් එක අතර තියෙන වෙනස්කම් සෑහෙන්න විශාලයි. එතකොට අපි ගත්තොත් රෝම ජන සමාජය තුළ මේ වහල්භාවය කියන එක නිරූපණය වීමත් එක්ක නැත්තම් මේ වහලා කියලා කියන්නේත් මිනිස්සෙක්. එතකොට ඒතන්දි මෙන්න මේ සෙට් එකට අදාළ වන නීතිමය තත්ත්වත් මෙයාට අදාළ වන නීතිමය තත්ත්වයක් වල විශාල වෙනස්කම් තිබුණා. ඉතින් ඒක නිසා සහ ඒ වගේම මේ හැමෝම එකින් එක වෙන්වෙන්ව ගත්තමත් මේ පුද්ගල කණ්ඩායම් අතර නීති අදාළ වීමේදී යම් යම් වෙනස්කම් තිබුණා. දැන් ඒක නිසා අපිට සිද්ධ වෙනවා මේ ජන කණ්ඩායම් අතර ක්‍රියාත්මක වන නීති නැත්නම් මේ විවිධ පුද්ගල වර්ගයන් වලට මේ වර්ග කරලා තියෙන නිසා ඒ ප්‍රධාන පුද්ගල වර්ගයන් වලට අදාළ වන නීති මොනවද කියලා බලන්න. හැබැයි එතකොට අපි මේ විදියට කඩලා අදාළ කරන්න යන්නේ නැහැ. හරිද? ඒ කියන්නේ අපි මේ පැට්‍රීෂියන් වරුන්ට මේ නීතිය අදාළ වුණේ, ක්ලයන්ට් වරුන්ට මේ නීතිය අදාළ වුණේ, ප්ලේබියන්ලට මේ නීතිය, වහල්ලුන්ට මේ එහෙම කතා කරන්නේ නැහැ. එහෙම කතා කරන්නේ නැහැ. ඒ වෙනුවට අපි වෙනම වර්ගීකරණයක් දක්වනවා. එහෙනම් රෝම ජන සමාජය තුල ප්‍රධාන පුද්ගල කොටස් වර්ග තුනක් විදියට අපි ඒක වෙන් කරගන්නවා. එහෙනම් රෝම ජන සමාජය තුල ප්‍රධාන පුද්ගල කොටස් වර්ග තුනයි. right. එතකොට මේ තුන අපි මෙහෙම දාගත්තොත් පළවෙනි එක්කෙනා තමයි පළවෙනි කොටාශය තමයි ලිබර්ටාස් කියලා කියන්නේ. ලිබර්ටාස්
දෙවෙනි කොට්ටාශය කවුද? දෙවෙනි කොට්ටාශය තමයි කිවිටාස්. සිවිටාස් කියලත් කියනවා කිවිටාස් කියලත් කියනවා. මොකද ඉංග්‍රීසි වලින් සිවිටාස් CIVITS එන එක නිසා කිවිටාස්. මෙතන LIBERTAS. ඊළඟට අනිත් පැත්තෙන් අපි ගත්තොත් තුන්වෙනි කොට්ටාශය ෆැමිලියා. මැස්ඩ ෆැමිලියා නෙමෙයි හොඳේ. ෆැමිලියා. ඔන්න ඔය විදිහට මේ රෝම ජන සමාජය තුළ ප්‍රධාන පුද්ගල කොටස් වර්ග තුනක් අපි අඳුන ගන්නවා. එතකොට ලිබර්ටාස්, කිවිටාස්, ෆැමිලියා. හරි. දැන් බලමු අපි මේ කොට්ටාශයන් තුන කවුද කියන එක. ලිබර්ටාස් කියලා කියන්නේ යම් පුද්ගලයෙක් වහලෙක්ද එහෙමත් නැත්නම් නිවහල් තැනැත්තෙක්ද කියන එක තීරණය වෙන්නේ මෙන්න මෙතනදී. ඒ කියන්නේ මේ පුද්ගලයා වහලද නැද්ද වහලෙක්ද නැද්ද කියන එක. එහෙනම් මෙන්න මෙතෙන්ට අදාළ වෙන කොටසක් විදිහට අපිට ඕන නම් කියන්න පුළුවන් ලිබර්ටාස්. හරිද? යම් පුද්ගලයෙක් වහලෙක්ද එහෙමත් නැත්නම් නිවහල් තැනැත්තෙක්ද. හරිද? ලිබර්ටාස් කියන එකේදී. එතකොට නිවහල් පුද්ගලයෙක් නම් අන්න රෝම නීතිය තුල ඒ නිවහල් පුද්ගලයා ඉහළම තත්ත්වය දරනවා. හරි? වහලෙක්ද නැත්නම් නිවහල් පුද්ගලයෙක්ද කියන එක තමයි මෙතනදී සලකා බලන්නේ. වහලෙක්ද නිවහලෙක්ද? නිවහල් තැනැත්තෙක්ද? නිවහල් තැනැත්තෙක්ද? නිවහල් තැනැත්තෙක් නම් රෝම නීතිය තුල ඔහු ඉහළම තත්ත්වය දරයි. ඔහු ඉහළම තත්ත්වය දරයි. right? ඒක තමයි ලිබර්ටාස් කියලා කියන්නේ. ඊළඟට කිවිටාස් කියන තැනට ආවොත් මෙතනදී සලකලා බලන්නේ මෙයා නිදහස් පුද්ගලයෙකු විදියට පුරවැසියෙක්ද එහෙමත් නැත්නම් විදේශිකයෙක්ද? නිදහස් පුද්ගලයෙකු පුරවැසියෙක්ද? ඒ කියන්නේ මෙතන මේ කතා කරන නිදහස් තැනැත්තා පුරවැසියෙක්ද? ඒ කියන්නේ සිවිල් පුද්ගලයෙක්ද කියන රෝමානු සිවිල් වැසියෙක්ද? එහෙමත් නැත්නම් පුරවැසියෙක්ද ඊළඟට විදේශිකයෙක්ද? හරි? පෙරෙග්‍රනී කෙනෙක්ද උරුබානුස් කෙනෙක්ද කියලා තමයි බලන්නේ. පෙරෙග්‍රනී කෙනෙක්ද උරුබානුස් කෙනෙක්ද කියන එක තමයි මෙතෙන්දී බලන්නේ කිවිටාස් කියන එකේදී. මොකද මේ දෙන්නට අදාළ වන නීති තත්වයන් දෙක වෙනස්. අපි දැන් ඉගෙන ගත්තනේ දැන් ටිකකට කලින් ජුස් සිවිලේ සහ ජුස් ජෙන්ටියුම් කියලා. පිළිවෙ. අන්න එතකොට ඒකේදී මේ නීතිමය තත්වයන් දෙකක් අදාළ වුණේ. පසු කාලීනව පුරවැසියන්ට ජුස් ජෙන්ටියුම් අදාළ වුණා. නමුත් මුල් කාලයේදී දෙගොල්ලොන්ට වෙන වෙනම නීති තමයි අදාළ වුණේ. ඊළඟට ෆැමිලියා කියන එකෙන් අදහස් වෙන්නේ පුරවැසියෙක් නම් මෙතන මේ පුරවැසියෙක්ද විදේශිකයෙක්ද කියලා කියන අදහස් වෙන්නේ නිදහස් පුද්ගලයෙකු. හොඳයි නිදහස් පුද්ගලයෙකු පුරවැසියෙක්ද නැත්නම් විදේශිකයෙකුද කියන එක තමයි අදහස් වෙන්නේ. මෙතන නිදහස් පුද්ගලයෙකු වහලා අදාළ වෙන්නේ. මොකද වහලා කියන්නේ රෝම ජන සමාජය තුළ වෙනම එකක්. ඒක නිසා ඒකයි මෙතනදිත් වහලෙක්ද නිවහල් පුද්ගලයෙක්ද කියලා බලන්නේ ලිබර්ටාස් වලදී. එතකොට එතෙන්දී නිදහස් පුද්ගලයෙක් නම් නිවහල් පුද්ගලයෙක් නම් එයා පුරවැසියෙක්ද විදේශිකයෙක්ද කියලා බලනවා. හරි? ඊළඟට ෆැමිලියා කියන එකේදී බලන්නේ පුරවැසියෙක් නම් ඔහු ස්වීය නෛතික තැනැත්තෙක්ද? ස්වීය නෛතික මම එක ටිකක් ලොකුවට ලියන්නම් පේන්න. ස්වීය නෛතික තැනැත්තෙක්ද නැත්නම් එසේ නොවන තැනැත්තෙකුද නැතිනම් එසේ නොවන තැනැත්තෙක්ද? මොකද මේ ස්වීය නෛතික කියලා කියන්නේ? අපි ඉස්සරහට කතා කරනවා පීතෘ බලය කියලා එකක් රෝම නීතියේ.
අන්නේ පීතෘ බලයට යටත් තැනැත්තෙක්ද යටත් නොවන තැනැත්තෙක්ද කියන එකයි මේ අහන්නේ කියන්නේ. හරිද? පීතෘ බලය කියන එකට යටත් තැනැත්තෙක්ද නැත්නම් පීතෘ බලයට යටත් නොවන තැනැත්තෙක්ද? එතකොට ඕක නිකන් ඔයාලට ෆෝමියුලා එකක් වගේ මතක තියාගන්න බැරිද? බලන්න. වහලෙක්ද නිවහල් තැනැත්තෙක්ද? වහලද නිවහල්ද? එතනින් ගන්නෙ නිවහල්. නිවහල් නම් පුරවැසියෙක්ද විදේශිකයෙක්ද? එතනින් ගන්නවා පුරවැසියා කියන එක. පුරවැසියෙක් නම් එයා ස්වීයද නැද්ද? හරි? එතකොට වහලද වහලා නිවහල්. වහලාද නිවහල්ෙක්ද? නිවහලෙක්ද? ඊළඟට ඊතලයක් දැම්ම නිවහලෙක් නම් එයා පුරවැසියෙක්ද එක පුරවැසියෙක්ද විදේශිකයෙක්ද? දෙක විදේශිකයෙක්ද? ඊළඟට ඊතලයක් දැම්ම පුරවැසියෙක් නම් ආයි එක ස්වීය නෛතිකද දෙක නැද්ද? එසේ නොවේද? හරි. එතකොට මෙතන ලිබර්ටාස් කිව්වා මෙතෙන්ට මෙතෙන්ට අපි කිව්වා කිවිටාස් මෙතෙන්ට අපි කිව්වා ෆැමිලියා. right? හරි. දැන් ටියුට් එකේ තියෙන බ්ලැන්ක්ස් ටික ෆිල් කරගන්න පුළුවන් නේද? ලියාගත්තද හැමෝම? right? ටක් ගාලා ලියාගන්න නම් එතන නෝට් එක කම්ප්ලීට් කරගන්න. එයාගෙන ලිබර්ටාස් කියන තැනට මින් අදහස් කෙරුණේ යම් පුද්ගලයෙකු වහලෙක්ද නිවහල් තැනැත්තෙක්ද යන්නයි. යම් පුද්ගලයෙකු වහලෙකුද නිවහල් තැනැත්තෙකුද යන්නයි. මින් අදහස් කෙරුණේ යම් පුද්ගලයෙකු වහලෙකුද නිදහස් තැනැත්තෙකුද යන්නයි. නිවහල් පුද්ගලයා රෝම නීතිය තුල ඉහළම තත්වයක් දැරීය. ඊළඟට දෙවෙනි එක කිවිටාස් මෙහි අදහස ඉහත නිවහල් පුද්ගලයෙකු වූයේ නම් ඔහු පුරවැසියෙකුද වරන් ඇතුළේ දාගෙන උරුබානුස්ද ඊළඟට එසේත් නැතිනම් විදේශිකයෙක්ද එතකොට පෙරගිනී කෙනෙක්ද යන්න සලකා බැලීමයි. රෝම පුරවැසියෙකු හා විදේශිකයෙකු අතර විවිධ නෛතික වෙනස්කම් පැවතුණි. උදා කියන්නේ මේ උදාහරණ ජුස් ජෙන්ටියුම් සහ ජුස් සිවිලේ යන නීති වෙන්වෙන්ව අදාළ වීම. ජුස් ජෙන්ටියුම් සහ ජුස් සිවිලේ යන නීති වෙන්වෙන්ව අදාළ වීම. ඊළඟට ෆැමිලියා මින් අදහස් කෙරෙනුයේ
පුරවැසියෙක් නම් රෝම පුරවැසියෙක් නම් රෝම පුරවැසියෙක් නම් ඔහු ස්වීය නෛතික තත්ත්වයේ ඇත්තෙක්ද ස්වීය නෛතික තත්ත්වයේ ඇත්තෙක්ද ස්වීය නෛතික තත්ත්වයේ ඇත්තෙක්ද ස්වීය නෛතික තත්ත්වය එයාට අපි කියනවා ස්වීය නෛතික කියන එකට අපි කියන්නේ සුයි ජුරිස් ඔන්න ලියන්නම් හරි මෙතන නැතිපන මම මෙතන යටින් දාන්නම් මෙතනින් දාන්නම්කෝ සුයි ජුරිස් sui juris SUIJURIS sui juris තත්ත්වයට එක්ද නැතිනම් ස්වීය නෛතික තත්ත්වයේ නැත්තෙක්ද ස්වීය නෛතික තත්ත්වයේ නැත්තෙක්ද එයාට අපි කියනවා ඇලිනි ජුරිස් ඇලියනි ALIENI ජුරිස් නැත්තෙද්ද යන්නයි ඩිස්කනෙක්ට් වුණා. මොකද සංජලික මුල ඉඳලා කියන්නකො ෆැමිලියා එක සර් මම ඩිස්කනෙක්ට් වුණා. ෆැමිලියා එකේ කොතන ඉඳන්ද ඒ කියන්නේ ලියා ගන්න බැරි වුණාද ඔක්කොම ටික මුකුත්ම බැරි වුණා සර්. ආරයිට් හරි ඔයා ඒක එහෙමම තියන්න මෙද සංජලික මම කියන්නම් ක්ලාස් එක කාට පැහැදිලි කරලා දෙන්නම් ඒක ඊළඟට තියෙන විදිහට මොකක්ද ඔන්නේ ප්‍රශ්නේ සර් මේක අපහු ස්පෙල් කරන්නකෝ පළවෙනි වචනේ සුයි මේක LIE ඇලියනි ජුරිස් ALIENI ජුරිස් මිස් අංජලික හොඳද ඒක තියන්න මම ඔයාලට ඒක පැහැදිලි කරලා කියන්නම් ක්ලාස් එක කරන ගමන් මේකත් එක්කම හරි රයිට් ඊළඟට ගණ්ඩ දැන් මේක මෙහෙමයි මේ රෝම පුද්ගල නීතිය කියන එක අපි ගත්තට පස්සේ රෝම පුද්ගල නීතිය අපි ඔය කතා කරපු පළවෙනි කොටසනේ ඕක මොකද්ද මේක අපි මේ පාඩම් ප්‍රධාන වශයෙන් කොටස් 4කින් කතා කරනවා දැන් ඔය එක කොටසක් තමයි අපි කතා කරලා ඉවර කරේ එතකොට මම බෙදාගත්තම පළවෙනියටම අපි කතා කරන්නේ රෝම පුද්ගල කාණ්ඩ නැත්නම් ඔය ප්‍රධාන පුද්ගල කොටස් එතකොට මේක ප්‍රධාන කොටස් 3කට බෙදුණා නේද මේක ප්‍රධාන කොටස් 3යි ඒක මොකද්ද එක ලිබර්ටාස් ඊළඟට කිවිටාස් ඊළඟට ෆැමිලියා ඊළඟට අපි කතා කරන්නේ නිදහස් පුද්ගලිකත්වය සහ වහල්භාවය කියන එක නිදහස් පුද්ගලිකත්වය සහ වහල්භාවය නිදහස් පුද්ගලිකත්වය හා වහල්භාවය right ඊළඟට මම මේ පේලි ඉස්සලා සම්පූර්ණ කරලා ඉන්නම් මෙතන ඊළඟට අපි තුන්වෙනියට කතා කරනවා පීතෘ බලය ඊළඟට කතා කරන්නේ රෝමානු භාරකාරත්වය right එතකොට ඔන්න ඔය කියන ඒරියාස් ටික අපි කවර් කරන්න ඕනේ මේ රෝම පුද්ගල නීතිය යටතේ. දැන් ඊළඟට අපිට තියෙන දැන් අපි මේ කොටස කතා කරලා ඉවරයිනේ. දැන් අපිට තියෙන්නේ නිදහස් පුද්ගලිකත්වය හා වහල්භාවය කියන දෙක ගැන කතා කරන්න. මෙතනදී මේ නිදහස් පුද්ගලිකත්වය හා වහල්භාවය කිව්වට පස්සේ ඇත්තටම අපි නිදහස් පුද්ගලිකත්වය ඊටාම කෙටියෙන් කතා කරන්න. මේකත් අපි නැවත කොටස් දෙකකට බෙදා ගන්නවා ඒ අනුව. නිදහස් පුද්ගලිකත්වය සහ වහල්භාවය කියන දෙක වෙන වෙනම හරි මේ පැත්තට ගත්තොත් නිදහස් පුද්ගලිකත්වය
නිදහස් පුද්ගලිකත්වය ඊළඟට අනිත් පැත්තට ගත්තොත් වහල් භාවය. right. දැන් ඔන්න ජස්ටීනියන් කියනවා අපේ ජස්ටීනියන් තමයි හැමතැනකම ප්‍රධානිය වෙන්නේ. මොකද එයාගේ තමයි නම හැමතැනකම කියවෙන්නේ. එයා තමයි රෝම නීතියේ වැඩි හරියක් දියුණු කිරීම කටයුතු වලදී මූලික වෙලා තිබුණේ. ඒක නිසා ජස්ටීනියන් ගැනම ගොඩක් තැන්වලදී කියවෙනවා. ඒතකොට ජස්ටීනියන් මේ නිදහස් පුද්ගලිකත්වය හා වහල්භාවය කියන දෙකටම පොදුවේ වෙන වෙනම මේක දෙක නිර්වචනය කරනවා. එහෙම නැත්නම් අඳුන්වලා දෙනවා මේ මොකද්ද මේ නිදහස් පුද්ගලිකත්වය කියන්නේ කියලා. ඒතකොට බලන්න දැන් ඔයාලගේ ටියුට් එකත් එක්කම මම ටියුට් එකේ දීලා තියෙනවා මේ නිදහස් පුද්ගලිකත්වය ගැන ජස්ටීනියන් කියන කතාව. ඒකෙදි කියනවා ජස්ටීනියන් දක්වනවා මෙන්න මෙහෙම කතාවක්. නිදහස යනු නීතියෙන් හෝ බලයෙන් වළකාලන අවස්ථාවකදී හැර අන්න අන්ඩර්ලයින් කරගන්න. නීතියෙන් වළකන්නත් බෑ. නීතියෙන් වළකන අවස්ථාවකදී බලයෙන් වළකාලන අවස්ථාවකදී මොකද්ද නිදහස. හරි නිදහස මේ දෙකෙන් වැළකෙන අවස්ථාවකදී ඇරෙන්න හරි මේ දෙකෙන් වැළකෙන අවස්ථාවකදී ඇරෙන්න අන් සෑම විටකම සෑම මිනිසෙකුටම තමා කැමති පරිදි කටයුතු කරන්න තියෙන හැකියාව නිදහස් පුද්ගලික භාවය නැත්නම් නිදහස් පුද්ගලිකත්වය කියලා හඳුන්වනවා. එහෙනම් හොඳට මතක තියාගන්න රෝම නීතියෙන් හරි රෝම නීතියේ බලය තුල ක්‍රියාත්මක වන යම් තැනැත්තෙකු හෝ එහෙම නැත්නම් යම් ආයතනයකින් හරි අන්න එවැනි අවස්ථාවකදී යම් පුද්ගලයෙකුගේ නිදහස සීමා කරොත් ඇරෙන්න අනිත් සෑම අවස්ථාවකදීම සෑම පුද්ගලයෙකුටම තමන්ට කැමති පරිදි ක්‍රියා කරන්න පුළුවන් නම් එවැනි එක්කෙනෙක් නිදහස් පුද්ගලිකත්වයක් හිමි පුද්ගලයෙක් රෝම නීතියේ. හරිද? තමන්ට කැමති පරිදි කටයුතු කරන්න අවස්ථාව දීලා තියෙනවා නම් ජස්ටීනියන් කියනවා ඒ පුද්ගලයා නිදහස් පුද්ගලිකත්වයක් හිමි පුද්ගලයෙක්. මේ తত্ত্বය වහලාට නැත. හරි මේ නිදහස් පුද්ගලිකත්වය කියන తত্ত্বය වහලාට නැහැ. ඒතකොට හොඳට බැලුවොත් ඔයාලට පෙනෙයි නිදහස් පුද්ගලිකත්වයක් තියෙන කෙනෙකුට වුණත් රෝම නීතිය තුල රෝම ජන සමාජය තුල සීමා තියෙනවානේ. ඇයි? මෙතනම කියලා තියෙනවනේ එකක් නීතියෙන් හෝ බලයෙන් වැළකෙන අවස්ථාවකදී හැර කියලා. එහෙනම් ඒකෙන් අදහස් වෙන්නේ මොකද්ද? ඒ නිදහස් පුද්ගලිකත්වයක් තියෙන මනුස්සයට රෝම නීතිය තුල සීමාවම් තියෙනවා. එහෙනම් බහලට කොහොමටවත් නැහැ. හරි. එතකොට ඔන්න ඕක තමයි නිදහස් පුද්ගලිකත්වය පැත්තට අපි කතා කරන්නේ. ඊළඟට වහල්භාවය කියන පැත්තට ගත්තට පස්සේ වහල්භාවයේ පැත්තටත් ජස්ටීනියන් අර්ථයක් දක්වනවා. ජස්ටීනියන් මෙතනදී කියනවා වහල්භාවය යනු ජාත්‍යන්තර නීතියට අයත් වූද අන්න වහල්භාවය කියන එක ජාත්‍යන්තර නීතියට අයත් වූද ස්වාභාවිකත්වයට විරුද්ධ වූද ජාත්‍යන්තර නීතියට අයත් වහල්භාවය මේක මෙහෙම බෙදාගත්තොත් ජාත්‍යන්තර නීතියට අයත් අනිත් පැත්තෙන් ස්වාභාවිකත්වයට විරුද්ධ වෙච්ච දෙයක්. ස්වාභාවිකත්වයට විරුද්ධ වෙච්ච දෙයක්. විරුද්ධ වූද මිනිසෙකු තවත් මිනිසෙකුගේ අයිතියට යටත් වන්නා වූද ආයතනයකි. අන්න මිනිසෙකුත් මෙතන යටින් දාගන්න ඔයාලා ෂෝට් නෝට් දාගන්න නැත්නම් ටියුට් එකේ තියෙන අන්ඩර්ලයින් කරගන්න. මිනිසෙකු තවත් මිනිසෙකුගේ අයිතියට යටත් වන්නා. ඒ කියන්නේ මොකද්ද? මිනිස්සෙක් තව මිනිස්සෙකුට අයිති කියන එකේ අදහස මොකද්ද එහෙනම්? එයා දීපලක් වෙන්න පුළුවන් නේද? අන්න හරි දීපලක් විදියට තමයි කතා කරන්නේ. වහලා කියන කෙනා වහලා කියන්නේත් මිනිස්සෙක්. හැබැයි ඒ වහල්භාවය නිසාම එයා තව පුද්ගලයෙකු තවත් මිනිස්සෙකුගේ ඒ කියන්නේ රතනින් කතා කරපු නිදහස් පුද්ගලිකත්වයක් තියෙන කෙනෙකුගේ දීපලක්. හරි? ඒත් මිනිස්සෙක්. හැබැයි දීපලක්. එයා විකුණන්න මරන්න එයාට කැමති දෙයක් කරන්න හැකියාව තියෙනවා. හරි?
ඒ අනුව වහලා කියන කෙනා දේපලක් බවට පත් වෙනවා. පැහැදිලිද? තේරුණාද කියපු දේ? මොනවත් ප්‍රශ්න තියෙනවද? මේක මේ ටික හොඳට තේරුම් අරගෙන යන්න. මොනවාරි ගැටලු අපැහැදිලි තැන් තියෙනවා නම් කියන්න. මම ආයි පැහැදිලි කරලා දෙන්නම්. මොකද මේකෙන් අනිවාර්යෙන් ඔයාලගෙන් ප්‍රශ්නයක් ෂුවර්. පීතෘභාවය, වහල්භාවය, රෝමානු භාරකාරත්වය අනිවාර්යෙන් ප්‍රශ්න අහන තැන්. හරි? ඒක නිසා ගැටලුවක් තියෙනවා නම් අපැහැදිලි නම් ඒ තැන් කියන්න. ලියා ගන්න බැරි වුණු දේවල් සහ කියන්නේ ඒ දේවල් තියෙනවා අපි ක්ලාස් එක අන්තිමට ආපහු මම ඒවා කියලා දෙන්නම්. හරි? ඉවර වුණාට පස්සේ මොනවද ප්‍රශ්න තියෙනවා නම් අහන්න. රයිට්. ඊළඟට දැන් මේ වහල්භාවය සම්බන්ධයෙන් එතකොට කතා කරනකොට ඔය වහල්භාවය පැත්ත අපි වෙනම ගන්නම් මම එහා පැත්තට. වහල්භාවය. එතකොට වහල්භාවය පැත්තෙන් ගත්තට පස්සේ මේ වහල්භාවය තුළ වහලෙකුගේ නෛතික තත්ත්වය ගැන අපිට කතා කරන්න වෙනවා. එතකොට එතනදී වහලාගේ නෛතික තත්ත්වය මේක අපි මෙහෙම බෙදාගමු කොටස් කීපයක් යටතේ. එක තැනක කතා කරන්න වෙනවා වහලාගේ නෛතික තත්ත්වය. ඊළඟට අපිට කතා කරන්න වෙනවා වහල්භාවය ඇතිවන ක්‍රම. ඊළඟට වහල්භාවය අවසන් වන ක්‍රම. තොර ක්‍රම 3ක් තියෙන්නේ වහල්භාවය සම්බන්ධයෙන්. වහල්භාවය ඇතිවන ක්‍රම සහ ඊළඟ පැත්තෙන් තුන්වෙනි එක තමයි වහල්භාවය අවසන් වන ක්‍රම. right? පළවෙනි එක වහලෙකුගේ නෛතික තත්ත්වය. වහලෙකුගේ නෛතික තත්ත්වය. ඊළඟට වහල්භාවය ඇතිවන ක්‍රම. වහල්භාවය ඇතිවන ක්‍රම. ඊළඟට වහල්භාවය අවසන් වන ක්‍රම. වහල්භාවය අවසන් වන ක්‍රම. බලන්න ඉස්සෙල්ලා වහලෙකුගේ නෛතික තත්ත්වය. මේක අපි ආපහු කොටස් දෙකකට බෙදාගෙන කතා කරමු. ටියුට් එකේ මම ඔක්කොම එකට තියලා තියෙන්නේ. නමුත් ඔයාලට මතක තියාගන්න පහසු නම් මෙහෙම හදාගන්න. ඒ කරුණු ටිකම තමයි. නමුත් කොටස් දෙකක් යටතේ අපි බලමු වහලෙකුගේ තත්ත්වය මොකක්ද කියන එක සහ වහලෙකුගේ තත්ත්වය නෛතික තත්ත්වය තුළ වහලෙකුගේ නෛතික තත්ත්වය කොහොමද කියන එක. වහලෙකුගේ නෛතික තත්ත්වය අනිත් පැත්තෙන් අපිට කියන්න පුළුවන් සතෙකු තත්ත්වේලා නොසලකුණු අවස්ථා. වහලෙකු සතෙකු තත්ත්වේලා නොසලකූ බවට සාක්ෂි. මෙන්න මේ විදිහට කොටස් දෙකකට බෙදා ගන්න. එතකොට මේ පැත්තෙන් අපිට වහලෙකුගේ නෛතික තත්ත්වය කියන පැත්තට පොයින්ට්ස් අපි කතා කරනවා. 14ක් තියෙනවා. ඔයාලගේ ටියුට් එකේ 14ක් දීලා තියෙනවා පොයින්ට්ස්. ඊළඟට අනිත් පැත්තෙන් 6ක් කතා කරනවා වහලෙකු සතෙකු තත්ත්වේලා නොසලකූ බවට සාක්ෂි කියන පැත්තට. හරි. රයිට්. දැන් ගන්න ඒ ටික බලමු මොනවද කියලා. බලන්න ඉස්සෙල්ලම අපි කතා කරන්නේ වහලෙකුගේ නෛතික තත්ත්වය යටතේ වහලාට මොන වගේ තත්ත්වයක්ද උදා වෙලා තිබුණේ. සිවිල් නීතිය අනුව වහලා යනු දීපලක ද්‍රව්‍යකි. රයිට්. දීපලකි නැත්නම් දීපලක ද්‍රව්‍යකි. ඔතන බලන්න දීපලක් කියලා කිව්වොත් වැරදි නෑ. ඕනනම් දාගන්න වරහන් ඇතුලේ දීපලක්. right? දීපලකි. අයිතිකරුවන් කිහිප දෙනෙකුවද සිටිය හැකිය. මොකද මේ අයිතිකරුවන් කිහිප දෙනෙක් ඉන්න පුළුවන් කියන්නේ? මොකක්ද දෙලෙන්නේ? මොනවද කිව්ව නේද? මොකද්ද? විකුණන්න පුළුවන් හින්දාද? ඕ මිස්ටර් දර්ශන හරියටම හරි. ඒ කියන්නේ ඒ වහලා කියන කෙනාට අයිතිකාරයෝ කීප දෙනෙක් ඉන්න පුළුවන්. පැට්‍රීෂියන් වරු හරි ක්ලයන්ට් වරු හරි කීප දෙනෙක් ඉන්න පුළුවන්. මොකද දීපලක්නේ. එතකොට දැන් හවුල් මේ දීපලක් විදිහට පරිහරණය කිරීමේ හැකියාව පවා තියෙනවා වහලව. හරි.
ඒ අයිතිකාරයෝ හැම දෙනා හැම කෙනාගේම වැඩ මේ වහලා කරන්න ඕන. හරි? ඒකයි මෙතන කියන්නේ. ඊළඟට ජීවිත භුක්තියක් වහලක සම්බන්ධයෙන් තබා ගත හැක. මොකද ජීවිත භුක්තියක් කියන්නේ? ඒකින් මහන්නේ ජීවිත භුක්තියක් කියන්නේ ජීවත් ඉන්නකම් වහලා මොකද්ද? මොකද්ද? ආගිමානි කරකල රවින්ද හරි රවින්ද කිව්ව එක හරි. මොකද ගිමානි මොකද කිව්වේ? නෑ මට කියන්න තේරෙන්නේ නැහැ. මාර. කියන දේ ඉමතයි කියලා අනේ මේ අක හැමතිස්සෙම නිදිමතයි කියන්න එපා. හරි දැන් මෙහෙමයි. ජීවිත භුක්තිය කියන එක අපි දන්නවනේ. ඒ කියන්නේ යම් අයිතිකාරයෙක් ජීවත් වෙලා ඉන්නකම් ඒ වහලා එයා යටතේ තියාගන්න ඕනේ. ඒ කියන්නේ දීපලක් අපි ජීවිත භුක්තිය තියාගෙන තව කෙනෙකුට පවරනවා කියලා කියන්නේ අන්න ඒ වගේ දෙයක් තමයි මේ වහලා සම්බන්ධය වුත් වෙන්නේ. හරිද? එතකොට මේ වහලාගේ ජීවිත භුක්තිය ඒ අයිතිකාරයා සතුව තියාගෙන එයා මැරුණට පස්සේ ඒ වහලාව තව කෙනෙකුට දෙන්න පුළුවන්. තේරුණාද මේ කියන්නේ? හරි? මැරුණට පස්සේ තව කෙනෙකුට දෙන්න පුළුවන්. අන්න ඒ විදිහට ක්‍රියාත්මක වෙන්න මේ වහලාව පාවිච්චි කරන්න පුළුවන්. බලන්න ඊළඟට කියනවා ටියුට් එක අනිත් පැත්තේ කිසිදු අයිතිවාසිකමක් වහලෙකුට හිමි නොවේ. ඔව්දලනේ? මැරුණට පස්සේ නිදහස් කරන්න බැයිද? කාවද? වහලව. ඒක ඉතින් ස්වාමියා මත තමයි තීරණය වෙන්නේ. වැරදිලාවත් වහලෙක්ව නිදහස් කරොත් එයාලට එතකොට නිදහසේ ජීවත් වෙන්න පුළුවන්. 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 එයා නිවහල් පුද්ගලයෙක් කරන්න ස්වාමියාට හැකියාව තියෙනවා. හරි? ස්වාමියාට හැකියාව තියෙනවා වහලව මේ නිවහල් පුද්ගලයෙක් කරන්න. එතෙන් පටන් එයා වහල්භාවයෙන් මිදෙනවා. හරි? එයා වහල්භාවයෙන් මිදෙනවා. දැන් ගොඩක් වෙලාට ගොඩක් වයසක දැන් අපි ඉස්සරහට කතා කරන රෝගී, වයසක ඊළඟට අර ඒ වගේ හේතු නිසා වහලකෝ වහල්භාවයේ අත්හරින්න ලැබුණොත් එයා නිදහස් තැනැත්තෙකු විදිහට තමයි සලකන්නේ. නැත්නම් නිවහල් තැනැත්තෙකු විදිහට තමයි සලකන්නේ. ඕක කරේ කවුද ක්ලෝඩියස්ගේ ආඥාවලින්. ක්ලෝඩියස් කියන අධිරාජ්‍යය තමයි මේ ආඥාව නිකුත් කරන්නේ. එතෙන්දී මේ ආඥාව නිකුත් කළා ටියුට් එකේ තියෙන ඉස්සරහට. එතකොට එතෙන්දී කියනවා මේ යම්කිසි වහලෙක් රෝගියෙක් නම් එහෙම නැත්නම් එයා මහලු තැනැත්තෙක් නම් එයාට වහල්භාවයෙන් නිදහස් කරන්න සැමියා අයිතිය දුන්නොත් සැමියා කියන්නේ ස්වාමියා. හරි? එතකොට එයා අයිතිය දුන්නොත් එතෙන් පටන් එයා නිදහස් නිවහල් තැනැත්තෙක් විදිහට පැත්තෙනවා. හරි? රයිට් බලන්න ඊළඟට ස්වාමියා වහලාව මරා දැමීමට හා වද හිංසාවට පැමිණවීමට අභිමතය ඇත. ස්වාමියාට වහලාව මරා දාන්නත් පුළුවන්, වද හිංසා පමුණවන්නත් පුළුවන්. ගිවිසුම් වලට එළඹීමට නොහැකිය. කාටද? වහලට. හරිද? හැබැයි ස්වාමියා සමග හෝ ඔතන හේ නෙමෙයි හෝ තෙවැන්නෙකු සමග ගිවිසුම් වලට එළඹීමට වහලෙකුට හැකියාව තිබුණද එයට නීත්‍යානුකූල බලයක් නොවීය. අන්න ස්වාමියාත් එක්ක හෝ එහෙමත් නැත්නම් තෙවන පාර්ශවයක් සමග ගිවිසුම් වලට එළඹෙන්න වහලාට හැකියාව තිබුණා. හැබැයි ඒකට නීත්‍යානුකූල බලයක් නැහැ. ඒකට හේතුව උනේ වහලාට සිවිල් නඩුකරයක් පවරන්න හැකියාවක් නැහැ. ඒ කියන්නේ එයාට නඩු පැවරීමේ බලයක් එයා සතුව නැහැ. වහලාට නඩු පවරන්න බෑ. අධිකරණයක් ඉස්සරහට යන්න බෑ. හරි? ඒ හැකියාව වහලාට දීලා නැහැ රෝම ජන සමාජය තුල. එතකොට මුල් කාලීනව දරුණු සැලකීමකට ලක් නොවුවද පසු කාලීනව වහලුන් ප්‍රමාණය වැඩිවීමත් සමග වහලාගේ තත්ත්වය ආරක්ෂා කිරීමට රජයට මැදිහත් වීමට සිදුවිය. එහෙනම් ඔය ඔතන කියන පොයින්ට් එකේදී මුල් කාලීනව වහල්ලු කියන ජන සමාජය තුල වහලා කියන ප්‍රමාණය හිටියේ ඊටාම සුළු පිරිසක්. එතකොට ප්‍රශ්න අඩුයි. හරිද? ප්‍රශ්න අඩුයි. හැබැයි එන්න මේ වහල් ප්‍රජාව වැඩි වෙන්න සමාජයේ රෝම ජන සමාජයේ ප්‍රශ්න වැඩි වෙන්න ගත්තා. හරි? එතකොට මොකක්ද වුනේ? මේ ප්‍රශ්න විසඳන්න එවකට පැවතිච්ච රෝමානු රජයට සිද්ධ වුණා. අන්න එතකොට මොකද්ද වෙන්නේ? අධිරාජ්‍යය මැදිහත් වෙනා යම් තීන්දුව තීරණ ගත්තා මේ ප්‍රශ්න විසඳන්න. හරිද? එතකොට එතෙන්දී වහලාට තිබිච්ච තත්වය හරි වහලාට තිබිච්ච තත්වය තුල එයාට සතෙකු විදියට සැලකුවා කියන එක හොඳම උදාහරණ විදියට පෙන්නලා දෙන්න පුළුවන්. ඔය කිසිම අයිතියක් නැහැ. එයාව මරා දාන්න, වද හිංසා පමුණවන්න හැම දෙයක්ම කරන්න ස්වාමියාට හැකියාව තිබුණා. හරි? එතකොට හැම අවශ්‍යතාවයක්ම ස්වාමියාගේ ලිංගික අවශ්‍යතාවයන් පවා ඉටු කරන්න වහලාට සැදී පැහැදී හිටියා. එතකොට
ඉතාමත් කුරිරු කන්සෙප්ට එකක් මේක. ඒ කියන්නේ වහලෙකුට සලකනවා කියලා කියන්නේ සම්පූර්ණ නිකන් අර දඩාවත යන බල්ලෙකුට සලකනවා වගේ වැඩ. හරි ඒ තරමට මනුෂ්‍යත්වය අර ක්‍රූර ලෙස කෙලසා දමන අවස්ථාවක් විදිහට ඔය වහල් සංකල්පය ඒ දවස්වල රෝම ජන සමාජය තුළ තිබුණා. එතකොට දැන් බලන්න ක්‍රිස්තු වර්ෂ 79 ප්‍රොටෝනියා නීතිය අනුව ඔතන ක්‍රිස්තු වර්ෂ 79 ප්‍රොටෝනියා නීතිය කියන එක එතන හදාගන්න ප්‍රොටෝනියා නෙවෙයි පෙට්‍රෝනියා කියලා. ලෙක්ස් පෙට්‍රෝනියා. ලෙක්ස් පෙට්‍රෝනියා. ලෙක්ස් පෙට්‍රෝනියා. නීතිය අනුව මහේස්ත්‍රාත් අවසරයකින් තොරව වහලෙකු සතුන් හා සටනට යෙදීම තහනම් විය. පේනව නේද? සත්තුත් එක්ක සටනට පවා දාලා තියෙනවා එහෙනම් වහල්ලා. හරිද? එතකොට සතුන් ලවා කෑමට සැලැස්වීමෙන් ඔවුන් සමග සටන් කරන්න දාලා කන්න බොන්න දෙන්නේ නැතුව හිර කරගෙන තියාගෙන ඉඳලා රයිට් ඒ වගේ වද හිංසා වහුණවල අන්න ඒ වගේ තත්ත්වයක් තමයි රෝම ජන සමාජය තුළ වහලා කියන කෙනාට තිබුණේ. එතකොට මේ දැන් මේ ක්‍රිස්තු වර්ෂ 79ට එනකොට මේ පෙට්‍රෝනියා කියන නීතියත් එක්ක මහේස්ත්‍රාත් අවසරයක් ගන්න ඕන වුණා ඒ වහලා සතයුන් සමග සටන් කරන්න යොදනවා නම්. ඊළඟට බලන්න ක්ලෝඩියස්ගේ ආඥා අනුව අන්න අර මම කිව්ව එක. ක්ලෝඩියස්ගේ ආඥාව අනුව රෝගී බව, මහලු බව වැනි හේතු නිසා යම් වහලෙකු අත්හරිනු ලැබුවහොත්, ඒ කියන්නේ ස්වාමියා ඒ වහලව අත්හැරියොත්, හරිද? එයා මහලු නිසා ඒ කියන්නේ තවදුරටත් එයා ලවා වැඩ කරව ගන්න බැරි නම් ස්වාමියා එයාව අත්හරිනවා. හරිද? එතකොට අන්න එහෙම වෙනකොට ඒ වහල මොකද්ද වෙන්නේ? නිදහස ලැබූ වහලෙකු ලෙස සලකනවා. ඒ කියන්නේ නිවහල් වහලෙක් විදියට සලකනවා. වහල් භාවයෙන් නිදහස් වෙච්ච පුද්ගලයෙක් විදියට සලකනවා. ඊළඟට ඔතන වමලා නෙවෙයි හොඳේ විමලා වගේ පෙනේ තව ටිකක් නෑ ඒක වහලා ඈ. හරි. ඊළඟට හේඩ්‍රියන්ගේ ආඥා අනුව වහලෙකු මරණයට නියම කිරීමට ප්‍රථම මහේස්ත්‍රාත්වරයෙකුගේ අවසරය අවශ්‍ය විය. අන්න ඉස්සර ස්වාමියාට පුළුවන් කියලා අපි කිව්වනේ. වහලගේ ජීවිතයත් මරණයත් තීරණය කරන්න ඉස්සර ප්‍රශ්නයක් තිබුණේ නැහැ ස්වාමියාට. හැබැයි පස්සේ මේ හේඩ්‍රියන්ගේ ආඥාව නිකුත් කරාට පස්සේ මහේස්ත්‍රාත්වරයාගේ අවසරය නැතුව වහලෙක් මරන්න බෑ. හරි? මොකද වහල්ලු වැඩි වෙන්න මම කිව්වේ ප්‍රශ්න ඇති වුණා කියලා. ඔන්න ඔය ප්‍රශ්න. එතකොට ඔය ප්‍රශ්න වලට විසඳුම් විදියට අධිරාජ්‍යෝ ආඥා පනවනවා. ඔයාලට මතකද අපි ඉතිහාසය කොටසදී කිව්වා නේ? මොකද්ද කිව්වේ? අපි අර කිව්වේ පශ්චාත් සම්භාව්‍ය යුගයේදී කොහොමද රජවරු පැනෙව්වේ නීතිය? ආඥාමකින්නේ. අන්න ඒ විදිහට ආඥා පැනෙවුවා. හරිද? ඒ ආඥා පනවලා මේ වහලා සම්බන්ධව තිබිච්ච ආරක්ෂාව පිළිබඳ කටයුතු කරා. රයිට් ඊළඟට බලන්න. රයිට් ඊළඟට කියනවා කෝනේලියා ඩී සිකාරිස් නැමැති අධිරාජ්‍යා විසින් වහල් භාවය පිළිබඳ නීති පුළුල් කරන අතර එහිදී අන්‍යකුගේ වහලෙක් මරා දැමීම මුලදී මිනීමැරුමක් ලෙස සලකනු ලැබුවද මෙලෙස පුළුල් කිරීමෙන් පසු තමන්ගේ වහලෙකුවද හේතු රහිතව මරා දැමීම මිනීමැරුමක් ලෙස සලකන ලදී. දැන් ඒ කියන්නේ මොකද්ද? ඔන්න ගිම්මානය වෙල්ලා රවිඳුගේ වහලෙක්ම මැරුවොත් ගිම්මානිට මරණ දඬුවම. හරි? රවිඳු ගිහිල්ලා ගිම්මානිගේ වහලෙක්ම මැරුවොත් ඒත් රවිඳුට මරණ දඬුවම. රයිට්? එතකොට දඬුවම් විඳින්න සිද්ධ වෙනවා. හැබැයි මේ ඔය මොකද? මගේ වහල් නම් මරන්න ලෑස්ති වෙන්න එපා. හරි එතකොට කොහොම හරි දැන් අන්තිමට මොකද්ද වෙන්නේ? ඔය නීතිය පුළුල් කරාට පස්සේ රවිඳුට රවිඳුගේ වහලවත් මරන්න බෑ, ගිම්මානිට ගිම්මානිගේ වහලවත් මරන්න බෑ. හරි? ඒකට මහේස්ත්‍රාත්ගේ අවසරය තියෙන්න ඕනේ. හරිද? ඊළඟට දැන් බලන්න. වහලෙකුට පුද්ගලිකව අධිකරණයේ ඉදිරියට යාමට නොහැකි විය. අන්න අධිකරණයේ ඉදිරියට යන්නත් බැරිලු. මුල් කාලයේදී කිසිදු දේපලක් වහලෙකුට දැරිය නොහැකි විය. ඔහුට හිමි කරගත හැකිව තිබූ ඔතන උඩින් දාගන්න පුද්ගලික ධනය. හොඳේ? නැත්නම් පෞද්ගලික ධනය, එහෙම නැත්නම් පුද්ගලික ධනය. පුද්ගලික ධනය හෙවන් පෙකියුලියම්. රයිට්? පෙකියුලියම් සම්බන්ධයෙන්ද ස්වාමියාට පූර්ණ අයිතියක් තිබුණි.
ස්වාමියාට පූර්ණ අයිතියක් තිබුණේ. එහෙනම් වහලාට යම්කිසි පෞද්ගලික ධනයක් තිබුණා නම් ඒ ධනයේ අයිතියක් තිබුණේ කාටද? ස්වාමියාට. එතකොට වහලාට යම්කිසි දේපලක් අයිති නම් ඒ අයිතිය යන්නේ කාටද? ස්වාමියාට. ධනයක් අයිති නම් ඒ අයිතිය යන්නේ කාටද? ස්වාමියාට. හරි. එතකොට වහලාට කිසිම දෙයක් නැහැ. හරිද? එතකොට බලන්න ඊළඟට කියනවා වහලාට යම් දේපලක් අයත් නම් එකී දේපල එම වහලා අයත් ස්වාමියා සතු දේපලක් ලෙස සලකනු ලැබේ. මෙන්න මේ කියන කරුණු ගත්තට පස්සේ වහලාගේ නෛතික තත්ත්වය තුළ වහලා සතෙකු ලෙස සතෙකුට වගේ වහලාට සතෙකුට වගේ සැලකුවා කියලා අපි කියනවා. හැබැයි මේ වගේ දැඩිව වහලෙකුට සලකනු නොලබපු අවස්ථා, ඒ කියන්නේ උඩ අපි කතා කරපු තත්ත්වයට වියතිරේකයන් තියෙනවා. ඒ ටික තමයි ඔය යට දීලා තියෙන්නේ. ලියාගන්න. රයිට්? එතකොට ඒ නෛතික තත්ත්වය රෝම ජන සමාජය තුළ තිබිච්ච නෛතික තත්ත්වය තුළ වහලාට සතෙකු විදියට නොසලකපු අවස්ථාවක් තියෙනවා. හැබැයි ඒක ප්‍රමාණවත් මදි. ප්‍රමාණවත් මදි කියන්නේ මොකටද? ප්‍රමාණවත් මදි කියලා කියන්නේ එයාට තිබිච්ච තැන අර වහල් භාවය කියන එකෙන් උඩට ගන්න ඒක ප්‍රමාණවත් මදි. හරි? එතෙන්ට පළවෙනි එකට ලියා ගන්න. ස්වාමියා තම වහලුන් කෙරේ ස්වාමියා තම වහලුන් කෙරේ ස්වාමියා තම වහලුන් කෙරේ සිය ආධිපත්‍ය භාවිතා කරනු ලැබීය. ස්වාමියා තම වහලුන් කෙරේ සිය ආධිපත්‍ය භාවිතා කරනු ලැබීය. ආධිපත්‍ය කියලා කියන්නේ පොටෙස්ටාස්. හොඳයි. පොටෙස්ටාස් POTES TAS පොටෙස්ටාස්. right? මෙම ආධිපත්‍ය යන්න රෝමවරු මිනිසුන් සඳහා පමණක් යෙදුවක් විය. මිනිසුන් සඳහා යෙදුවක් පමණක් විය. දැන් මොකද වෙන්නේ එහෙනම්? මිනිසුන් සඳහා විතරක් යදවපු දෙයක් නම් ඒ මිනිසුන් කියන එකෙන් අදහස් වෙන්නේ ඔතන කවුද? අර වහල්ලු නෙවෙයි අනිත් කට්ටිය. හරිද? වහලාට උඩ ඉන්න කට්ටිය, උඩ පැලැන්තිය. එතකොට එයාලා වෙනුවෙන් තමයි ඔය ආධිපත්‍ය කියන එක යොදවන්න පුළුවන්කම තිබුණේ. එතකොට මෙතනදී ස්වාමියා වහලා කෙරෙහි ආධිපත්‍ය යොදවන කියලා කියන්නේ රෝම සමාජය තුල ආධිපත්‍ය කියලා කියන්නේ එක සංකල්පයක් විතරයි. එතකොට මේ එක සංකල්පය වහලා කෙරෙහි යොදවුවම වහලා වහලෙක් සතෙකුගේ තත්ත්වය සලකන්න බෑ. ඇයි? අතෙන්දී අනික් මිනිසුන්ටත් යොදවනවානේ. එහෙනම් ඒහා සමාන තත්ත්වයකට වහලාපත් වෙනවා. අන්න එතකොට දෙගොල්ල සමාන වෙනවා කියලා කියන්නේ වහලා සතෙකු විදියට සැලකුවේ නැහැ කියන එක. දෙවෙනි එක ලියාගන්න. වහලෙකුට නිදහස් පුද්ගලයෙකු හා පුරවැසියෙකු බවට පත්වීමේ හැකියාව තිබුණි. එහෙනම් එයාට නිදහස් පුද්ගලයෙකු හා පුරවැසියෙකු බවට පත් වෙන්න හැකියාව මාක් කරගන්න. හැකියාව තියෙනවා නම් සතෙක් විදියට සලකලා තියෙන්න බෑනේ. හරි? එයාට හැකියාවක් ඒ නිදහසත් අහිමි කරලා තියෙන්න ඕනේ එහෙනම්. අන්න එහෙනම් එහෙම වෙලා නැහැ. ඒ කියන්නේ එයාට හැකියාව තියෙනවා කියලා කියන්නේ සතෙක් විදියට සලකලා නැහැ. තුන්වෙනි එක වහලෙකු තම ස්වාමියාගේ නියෝජිතයෙකු ලෙස කටයුතු කළ අවස්ථා රෝම ජන සමාජයෙන් හඳුනාගත හැකිවීම.
එතකොට තමන්ගේ ස්වාමියා නියෝජනය කරන්න වහලාට අවස්ථාව දුන්න කියන්නේ සතෙකුගේ විදියට සැලකුවා වෙන්න බැහැනේ. ඇයි? එයාට යම් යම් වරප්‍රසාදයන් ඒ තුල භුක්ති විඳීමේ හැකියාව ලැබෙනවා එතකොට. හරිද? එතකොට එයාට ගෙදරින් නිවසෙන් එළියට යන්න හම්බ වෙනවා. සමහර විට සංග්‍රහ භුක්ති විඳින්න හම්බ වෙනවා. රයිට්? ඒ වගේ යම් යම් දේවල් වලට එයාට මුහුණ දෙන්න පුළුවන්කම ලැබෙනවා. එතකොට ගනුදෙනු කරන්න, ස්වාමියා වෙනුවෙන් ගනුදෙනු කරන්න, ඒ හැකියාව, ඒ සම්බන්ධතාව පවත්වන්න ඒව හම්බ වෙනවා. වහලෙකුට සතෙක්ගේ විදියට සැලකුවා නම් එයා Tamanටම කියලා හිර කරගෙන ඒ වෙනත් කිසිදු බාහිර බැඳීමකට යටත් වෙන්න දෙන්නේ නැතුව එහෙම තියාගන්න ඕන. හැබැයි මෙතන ඒ தත්ත්වය නැති වෙලා තියෙනවා. හරි? ඊළඟට හතරවෙනි එක ලියා ගන්න. වහල් ස්ත්‍රියකගේ දරුවෙකු නාඩියක් දෙන්න. වහල් ස්ත්‍රියකගේ දරුවෙකු ඵලයක් ලෙස නොසැලකීම. ඵලයක්. ඒ කියන්නේ දේපලක් විදියට එහෙම නැත්නම් ඒ වගේ විදියට සැලකුවේ නැහැ කියන එක තමයි අදහස් වෙන්නේ. හරි? කියන්නේ එයා වහලෙක් නැහැ. වහල් ස්ත්‍රියකගේ දරුවා වහලෙක් නෙමෙයි. හරි? වහල් ස්ත්‍රියකගේ දරුවෙකු මොකෝ ප්‍රශ්නේ? හරිද? ඒ කියන්නේ සර් ඒගොල්ලෝ එතකොට සර් ඉතින් වහල් භාවයේ දිගටම ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එහෙම නෙමෙයි වහල් භාවය ඇති වෙන ක්‍රම අපි ඊට පස්සේ කතා කරනවා. වහලෙක් බිහි වෙන්නේ කොහොමද කියන එක අපි ඊට පස්සේ කතා කරනවා. හරි? ඒ කියන්නේ ඒක අර මේ ගෝත්‍රයක් අර එහෙම එකක් නෙමෙයි. වහල් ජන සමාජය තුළ ඒක ගෝත්‍රයක් විදියට පරම්පරාවෙන් යන එකක් විදියට ගන්නෙ නෑ. හැබැයි උපතිනුත් වහල් භාවය ඇති වෙනවා. ඒක එක ක්‍රමයක් විතරයි. හරි? ඒක එක ක්‍රමයක් විතරයි. ඒක මේ විදියට සලකන්නේ නෑ. ඒ හැම වෙලාවෙම මෙහෙම සලකන්නේ නෑ. ඒ කියන්නේ වහලෙක්ගේ වහල් ස්ත්‍රියකගේ කුසින් බිහි වෙන දරුවා වහලෙකු කියලා හැම වෙලාවෙම සලකන්නේ නෑ. හරි? අපි ඉස්සරහට කතා කරන ව්‍යතිරේකයන් ගැන. එතකොට මම කියලා දෙන්නම්. right? ඊළඟ අවස්ථාව තමයි ඔතන මේ ඵලයක් කියන තැනට රෝමා නීතිය භාවිතා වෙච්ච වචනය තමයි මෙන්න මේක. සර් වහල් ස්ත්‍රියකගේ දරුවෙක් කියලා ඊට පස්සේ මොකද කිව්වේ? දරුවෙකු ඵලයක් ලෙස නොසලකීය. ඵලයක් කියන එකට භාවිතා කරපු වචනය තමයි මෙන්න මේක. fructus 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 ඊළඟ එක ලියා ගන්න පස්වෙනි එක ස්වාමියාගේ යහපත සඳහා වහලෙකුට දේපල අත්කරගත හැකි විය. වහලෙකුට ස්වාමියාගේ යහපත සඳහා වහලෙකුට දේපල අත්කරගත හැකි විය. ඊළඟට වහලාට අපරාධ වගකීම පැවරුණි. වහලාට අපරාධ වගකීම පැවරුණි. වහලාට අපරාධ වගකීම පැවරුණි. right ඔන්න ඔය කියන හේතු නිසා වහලා සතෙකුගේ තත්ත්වේලා සැලකුවේ නැහැ කියලා සාක්ෂි ටික ඔය හරහා තහවුරු වෙනවා. පැහැදිලිද? එහෙනම් අර උඩදී කතා කරා වගේ රෝම ජන සමාජය තුල වහලාට අත්වලා තිබිච්ච ඉරණම සතෙකුගේ ඉරණම මේ කියන සාක්ෂි වලින් බිඳ වැටෙනවා. හරිද? මේ කියන සාක්ෂි වලින් බිඳ වැටෙනවා. හැබැයි ඒ සාක්ෂි වහලාගේ තත්ත්වය 100%ක්ම බිඳවට්ටන්න ප්‍රමාණවත් වන්නේ නැත. පැහැදිලිද? ඔය වහල්භාවය සම්බන්ධයෙන් දක්වලා තියෙන ආරක්ෂාවන් නිසා යම් තාක් දුරට ඒ දේවල් සමනය වුණත් 100%ක්ම ඒ බිඳ වැටීමට සමත් වෙන්නේ නැහැ. ඔතනනේ සර් මේකේ වහල් ස්ත්‍රියකගේ දරුවෙකු ඵලයක් ලෙස නොසලකීය කියන්නේ මොකද්ද?
ඒ කියන්නේ එයා මේ කවුද වහලෙක් විදියට සැලකුවේ නැහැ මේ මිසිස් අංජලිකා. වහල් ස්ත්‍රියකගේ දරුවා වහලෙක් වුණේ නැහැ කියන එකයි කියන්නේ. සර් අන්තිම එක පොඩ්ඩක් පැහැදිලි කරන්නකෝ. අපරාධ වගකීම පැවරුණා කියන එකද? ඔව් ඒ කියන්නේ වහලෙක් යම්කිසි අපරාධයක් කරොත් එයාට එරෙහිව මොකද කරේ? අපරාධ වගකීම. ඒ කියන්නේ රෝම ජන සමාජය තුළ තිබිච්ච අනෙක් පුද්ගලයන්ට උරුම වෙච්ච අපරාධ වගකීම වහලටත් පැවරුණා. එතකොට අනෙක් අයට හම්බ වෙනවා කියලා කියන්නේ වහලාට එහෙනම් එක්ක එයාට වෙනමම එකක් දෙන්න එපා. සතෙක් විදියට සැලකුවනම්. ඒ කියන්නේ එයාව එක්ක කෙලින්ම මරන්න ඕන. එහෙමත් නැත්නම් එයාට දරුණු වද හිංසා දෙන්න. එහෙම නෙමෙයි. අර අනිත් අයට පැවරිච්ච අපරාධමය වගකීම තමයි පැවරෙන්නේ. right. ඔය ටික සම්බන්ධයෙන් ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවද? ඔව් සඳහා වහලෙකුගේ ඈ වහලෙකුගේ දේපල අත්කරගත හැකි වේ කියලා. මොකද විශ්වකමල? ස්වාමියාගේ යහපත සඳහා වහලෙකුගේ ඔව් ස්වාමියාගේ යහපත සඳහා වහලෙකුට දේපල අත්කරගත හැකි විය. අත්කරගත හැකි විය. දිනෝෂි අපි කොන්සල් කියලා කිව්ව කාටද? ඈ කාටද දිනෝෂි? ටයිටල් වලට ඉහළින් හිටපු කට්ටියනේ මතකද? කාටද? මයිස්ට්‍රාත් ඉහළින්. මයිස්ට්‍රාත් ඉහළින් හිටපු කට්ටිය. හරි. ඔන්න ඔහම මම දැන් ඔය ලෙසන්ස් යන වෙලාවට අතරින් පතර ප්‍රශ්න අහනවා ඈ. ඒ කියන්නේ බලන්නේ පාඩම්ද කියලා. එතකොට විශේෂයෙන්ම රෝම නීතිය. ඒක නිසා ඊළඟ දවසේ එනකොට ටියුට් එක අනිවාර්යයෙන්ම බලාගෙන එන්න. හරි. රයිට් ඔයාලා විනාඩි 5ක විතර බ්‍රේක් එකක් අරගෙන එන්න. ඒකක් එහෙම බීලා මූණ පොඩ්ඩක් හොදගෙන එන්න. අපි ඊළඟට කතා කරමු ඊට පස්සේ. හරි ඊළඟට ගන්න අපිට තියෙනවා ඊට පස්සේ කතා කරන්න ඔතන අය අනිත් පැත්තෙන් වහල්භාවය ඇතිවන ප්‍රධාන ක්‍රම දෙකයි. හරි නිර්මාණ මොනවද කියන්නද? නෑ අයියේ sorry. හරි right වහල්භාවය ඇතිවන ප්‍රධාන ක්‍රම දෙකයි. එතකොට එතෙන්ට දාගමු. පළවෙනි එක තමයි ජාත්‍යන්තර නීතිය යටතේ. ඕකත් කොටස් දෙකට බෙදාගත්තම නැත්නම් ඔයාලගේ ටියුට් එක කම්ප්ලීට් කරගන්නවා නම් ටියුට් එකේ කොටස් දෙකක් ඇති. එතෙන්ට දාගන්න පළවෙනි එක ජාත්‍යන්තර නීතිය යටතේ. ඊළඟ එක සිවිල් නීතිය යටතේ. මේ පැත්තෙන් සිවිල් නීතිය යටතේ. ටියුට් එක වැරදිද? ඇයි? උපතින් කතාවක් තියෙනවා. ආ? ජාත්‍යන්තර නීතිය යටතේ උපතින් කියලා. ඒකමද? ඔව්. ඒකේ ඔතන යට තියෙන අපේ මෙලෙස දැඩිව වහලකට සලකුවද කියන තැන යට අපි ලියාගත්ත ටිකට යටින් තියෙන වහල්භාවය ඇතිවන ක්‍රම දෙකක් කියලා නේ රෝමන් වර්මයේ කොටස් දෙකක් යටතේ දක්වා ඇත. හරිය. හරිනේ? එතකොට එතන පළවෙනි එකට තමයි මොකද? නෑ මේ දවයි නිදිමතද? කනෙක්ෂන් තියෙනවද හොඳට? හරියයි. රයිට් මම දන්නවා දැන් මට වෙනම සාමසාධක හමුදා ගේන්න වෙනවා මේ දෙන්නගේ වලි බේර. හරි. ඊළඟට රයිට් ඔතන ලියා ගන්න ජාත්‍යන්තර නීතිය යටතේ එක තැන ලිව්වා ඊළඟට අනිත් පැත්තෙන් සිවිල් නීතිය යටතේ. ඉස්සෙල්ලාම අපි බලමු ජාත්‍යන්තර නීතිය යටතේ කොහොමද කියලා. රයිට් ඔතන ජාත්‍යන්තර නීතිය යටතේ අල්ලා ගැනීම කියලා දීලා තියෙනවා. එතකොට මේ අල්ලා ගැනීම කියලා කියන්නේ එක ක්‍රමයක්. හරිද? ජාත්‍යන්තර නීතිය යටතේ අල්ලා ගැනීම කියන එකෙන් අදහස් වෙන්නේ එකක්. ඒ කියන්නේ මේකත් නැවත කොටස් දෙකකට බෙදෙනවා. හරි? ඔතන ජාත්‍යන්තර නීතිය යටතේ තත්ත්වය කියන එක මේක නැවත කොටස් දෙකකට බෙදෙනවා. එකක් අල්ලා ගැනීමෙන් අනිත් එක උත්පත්තියෙන්. නැත්නම් උපති. හරි? අල්ලා ගැනීමෙන් අනිත් පැත්තේ උපති. හරි?
එතකොට බලන්න විදේශිකයෙකු නීත්‍යානුකූල හේතුවක් රහිතව රෝම භූමියේ සිට අල්ලාගතහොත් එම විදේශිකයා වහලෙකු බවට පත්වේ. අන්න. දැන් මේ රෝම නීතිය යටතේ නැත්තම් ජාත්‍යන්තර නීතිය යටතේ අපි කතා කරෝතින් වහලෙක් වෙන්න පුළුවන් ප්‍රධාන ආකාර දෙකයි. එකක් අල්ලා ගැනීම, අනිත් පැත්තෙන් උපතින් කියලා අපි කිව්වා. එතකොට අල්ලා ගැනීම කියන එකේදී මෙන්න මේ කියන ප්‍රධාන කොටස් ටික අදාළ වෙනවා. විදේශිකයෙක් ඇවිල්ලා නීත්‍යානුකූල නොවන ආකාරයට රෝමය තුල ඉන්නවනම් එයාව අල්ලගත්තොත් එයා වහලෙක් බවට පත් කරනවා. හරිද? විදේශිකයෙකු නීත්‍යානුකූල නොවන හේතුවක් මත රෝමය තුල සැරිසරද්දී ඔහු අල්ලාගතහොත් ඔහු වහලෙකු බවට පත් වේ. ඊළඟ එක තමයි යුද සිරකරුවොත් වහල්ලු. යුද සිරකරුවෝ ඉන්නවා නම් එයාලා හැමෝම වහල්ලු. හරිද? එතකොට ඊළඟට දැන් රෝමානු පුරවැසියෙක් වෙනත් රටකදී අත්අඩංගුවට ගත්තොත් එවිටද ඔහු වහලෙකු බවට පත් වෙනවා. හරිද? රෝමානු පුරවැසියෙක් වෙනත් රටකදී අත්අඩංගුවට ගත්තොත් එයා ඒ වෙලාවෙදිම වහලෙකු බවට පත් වෙනවා. ඒ කියන්නේ දැන් වෙනත් රටකදී අත්අඩංගුවට ගන්න මොනවා හරි වැරද්දක් කරලානේ. පැහැදිලිද? ඒ කියන්නේ එයාව නිකන් අත්අඩංගුවට ගන්න නැහැ නේ. ඒ රටේ නීතියට අනුව එයා මොනවා හරි වැරද්දක් කරලා. එතකොට රෝමෙදී එයා වහලෙක්. හරි? එයා රෝමෙදී එයා වහලෙක්. එතකොට එයා කවදා හරි දවසක රෝමයට නැවත ආවොතින් එයා වහලෙක්ගේ තත්ත්වයලා තමයි සලකන්නේ. පැහැදිලිද? හැබැයි ඔතනදී හරි මෙතනදී දැන් යුද සිරකරුවෙක් කියලා තියෙන්නේ මැද පොයින්ට් එක දෙවෙනි පොයින්ට් එක. ඒ යුද සිරකරුවා කියන කෙනා නිදහස ලබා ගන්න පුළුවන් තැනැත්තෙක්. ඒ කියන්නේ වහල්භාවයෙන් මිදෙන්න පුළුවන් කෙනෙක්. හරිද? ඒ විදිය තමයි ඒ වෙන්නේ කොහොමද? එයා දේශ සීමා ප්‍රතිගමනය කරන්න ඕන කියලා කියනවා. මේ දේශ සීමා ප්‍රතිගමනය මම කියන්නම් දේශ සීමා ප්‍රතිගමනය. හරි? දේශ සීමා ප්‍රතිගමනය. දේශ සීමා ප්‍රතිගමනය. ඕක ටියුට් එකේ නෑ. ඒක නිසා මේ නෝට්ස් දාගන්න. නිදිමත විකාරයෙන් ඉඳලා ඊට පස්සේ කොහෙද කිව්වේ මොනවද මේ උනේ කියලා බලන්න එපා. හරිද? ඊට පස්සේ මගෙන් අහන්න එපා කොහෙද එහෙම එකක් තිබ්බේ කියලා. හරි. රයිට් මේ දැන් අපි කතා කරන්නේ අල්ලා ගැනීමෙන් කොටස් තුනයිනේ. මොකද්ද කොටස් තුන? එකක් විදේශිකයෙකු රෝම භූමිය තුල නීත්‍යානුකූල නොවන හේතුවක් යටතේ ඉඳලා අල්ලා ගත්තොත් එයා අන්න වහලෙක් බවට පත් වෙනවා. ඊළඟට දෙවෙනි පොයින්ට් එකේ කිව්වේ යුද සිරකරුව වහල් බවට පත් වෙනවා. තුන්වෙනි පොයින්ට් එකේ කිව්වේ රෝම පුරවැසියෙක් වෙනත් රටක අත්අඩංගුවට ගත්තොත් එයා වහලෙකු බවට පත් වෙනවා කියලා. එතකොට මේ දෙවෙනි පොයින්ට් එකේ කියපු යුද සිරකරුවන් සම්බන්ධයෙන් යුද සිරකරුවෙක් වහලෙක් බවට පත් වුණාම එයාට නිදහස ලබා ගන්න පුළුවන්. ඒ නිදහස ලබා ගන්න එයා දේශ සීමා ප්‍රතිගමනය කියන එක කරන්න ඕන. ඒක වෙන ආකාරය තුනක් තියෙනවා. මෙන්න මේ ආකාරයන් තුන ඔළුවේ තියාගත්තම ඇති වචනෙත් එක්ක. මොකද්ද? එතනදී සිරකිරීම ගෞරවනීය විදියට සිද්ධ වෙලා තියෙන සිරකිරීමක් වෙන්න ඕන. හරි? ඒ කියන්නේ නීත්‍යානුකූල කාර්යපටිපාටිය අනුගමනය කරලා වෙච්ච සිරකිරීමක් වෙන්න ඕන. පළවෙනි එක. හරිද? නීත්‍යානුකූල ලියා ගන්නවා නම් නැත්නම් සිරකිරීම ගෞරවනීය ලෙස සිදුවිය යුත්තක් වීම. රයිට්? ඔතන දාගන්න ඔයාලගේ දැන් ඔය තියෙන දෙවෙනි පොයින්ට් එකත් එක්ක උඩ තියෙනවනේ පිටුවේ ඉඩ තියෙනවනේ උඩ. ඒකට දාගන්න යුද සිරකරුවෙන් නම් ඒ නිදහස් විය හැකිය. යුද සිරකරුවෙකු නම් නිදහස් විය හැකිය. එයට දේශ සීමා ප්‍රතිගමනය කළ යුතුවේ එය ආකාර තුනකි. යුද සිරකරුවෙකුට වහල් බවින් නිදහස් වෙන්න පුළුවන්. ඒ කරන්න පුළුවන් වෙන්නේ දේශ සීමා ප්‍රතිගමනය කිරීම මගින්. ඒක ආකාර තුනයි. හරි? එතකොට ඒකෙන් පළවෙනි ආකාරය තමයි සිරගත කිරීම නැත්නම් ඒ සිරකිරීම ගෞරවනීය විදියට සිදු වෙලා තියෙනවා. සිරගත කිරීම ගෞරවනීය විදියට සිදු වී තිබිය යුතුය. දෙවෙනි එක ඔහු අත අවිය තිබෙන තුරු සටන් කළ යුතුය. ඔහු අත අවිය තිබෙන තුරු සටන් කළ යුතුය. ඇයි තේරුම් නැද්ද රවින්ද්‍ර?
ඒ කියන්නේ මෙහෙම ඔතන යුද සිරකරුවෝ කියලා කියන එකෙන් අදහස් වෙන්නේ රෝමයේ සෙබළු ගිහිල්ලා වෙනත් රටක යුද සිරකරුවෝ වෙනවනේ. හරි. එතකොට රෝමයේදී එයාලා මොකද්ද? වහල්ලු. සිරකරුවෙක් වුණොත් එයා වහලෙක්. සිරකරුවෙක් වෙන්න බෑ. ගිහිල්ලා ආපහු වෙන්න ඕන. හරිද? යුද්ධ කරලා දිනලා ආපහු වෙන්න ඕන. සිරකරුවෙක් වුණොත් එයා වහලෙක් බවට පත් වෙනවා. එතකොට වහල්භාවයෙන් මිදෙන්න ඕන නම් ඒ සිරගත කිරීම කරපු එකත් ගෞරවනීය විදියට සිරගත වෙලා තියෙනවා. අනිත් පැත්තෙන් අතේ අවිය තියෙනකන් තුවක්කුවද කඩුවද මොකද්ද තියෙන්නේ ඒක අතේ තියෙනකන් ඌ සටන් කරනවා. හරි? එතකොට ඉතින් ආපහු එන්න හම්බෙන්නේ නැහැ මිනිහා මැරෙනවා තමයි ෂුවර් ෂොට්. ඊළඟට අන්තිම එක තමයි ලද පළමු අවස්ථාවේදීම රෝමයට යලි ආයුතුය. කවුද උදේනි මේ රදික හිටියද? රදිකත් නැහැ. අනෝෂිට මැසේජ් එකක් දාන්න මේ එයා රික්වෙස්ට් කරා. දැන් තාම විනාඩි 10ක් විතර වෙනවා. තාම එයාගේ මයික් එක කනෙක්ට් වෙලා නැහැ. මම කියන දේවල් ඇහෙන්නේ නැතුව ඇති. හරි. රයිට් බලන්න එතකොට ඕක ඔය කියන්නේ මොකද්ද? එහෙනම් රෝමයේ යුද සෙබළෙක් ගිහිල්ලා වෙන රටක යුද සිරකරුවෙක් වුණොත් ඒ මිනිස්සයා රෝමයේදී වහලෙක්. හරි? එයා වහල්භාවයට පත් කරනවා. හිරකරුවෙක් වෙන්න බෑ. ගියා නම් සටන ජයග්‍රහණය කරලා ආපහු වෙන්න ඕන නැත්තම් මරුණා. හරි? එතකොට ආපහු ආවමන් එයාව වහල්භාවයෙන් නිදහස් වෙන්න නම් එයාට මොකද්ද? ඔන්න ඔය සාධක තුන සපිරලා තියෙනවා. පළවෙනි එක එයාව ගෞරවනීය විදියට සිර කරලා තියෙන්න ඕන. එහෙම නැතු අර මේ එහෙම නැති සිර බාරයකට ගැනීමක් වෙලා තියෙන්න බෑ. හරි? අනිත් එක ආයුධය අතේ තියෙනකන් එයා සටන් කරලා තියෙන්න ඕන. එයාට හම්බෙච්ච පළවෙනි අවස්ථාවේදීම එයා ආපහු රෝමයට ඇවිල්ලා තියෙනවා. තේරුණාද? හරි? මොකද වෙන්නේ? තේරුණා නැද්ද? තේරුණානේ? හරි. රයිට් ඊළඟට බලන්න. ජාත්‍යන්තර නීතිය යටතේ උපතින. ඒ කියන්නේ දෙවෙනි අංගය. බලන්න ඒක කොහොමද කියලා. ඒකේ ජාත්‍යන්තර නීතිය යටතේ දරුවෙකුගේ තත්ත්වය තීරණය කරනු ලැබුවේ මවගේ තත්ත්වය අනුවය. අන්න ජුස් ජෙන්ටියුම් අනුව මවගේ තත්ත්වයෙන් තමයි දරුවගේ තත්ත්වය තීරණය කරන්නේ. ඒ කියන්නේ මව වහල් නම් දරුවා වහල් වෙන්න ඕනේ. මව නිවහල් නම් දරුවා නිවහල් වෙන්න ඕනේ. ඒකනේ මවගේ තත්ත්වයෙන්ම තමයි දරුවගේ තත්ත්වය තීරණය කරන්නේ. හරිද? දැන් ඕක පටලවා ගන්න එපා. අනේ ඇයි සර් අනේ අයියි අතන කිව්වනේ මේ මොකද වහල් ස්ත්‍රියක්ගේ දරුවා මේ කවුද වහලෙක් නෙමෙයි කියලා. හරි? ඒක සීමිත අවස්ථා තියෙනවා. මම ඒකයි වෙලෙත් කිව්වේ. හරිද? ඒක නිසා පටලවා ගන්න එපා. රයිට්? මෙතන මේ කියන විදියට දරුවෙකුගේ තත්ත්වය තීරණය වෙන්නේ ඒ දරුවගේ අම්මගේ තත්ත්වය අනුව. හරිද? එතකොට මේ මවගේ තත්ත්වය අනුව තමයි තීරණය වෙන්නේ. බලන්න. උපතින් වහල්භාවය තීරණය වන ආකාරය ප්‍රධාන වශයෙන් කොටස් දෙකකි. හරි? රයිට්. එතෙන්ට ලියා ගන්න පළවෙනි එක උපතේදී මව නිවහල් නම් පළවෙනි එකේ ඔතන පොඩ්ඩක් පොඩියට ලියා ගන්න නැත්නම් ඉඩමදි වෙයි. හොඳයි. උපතේදී මව නිවහල් නම් දරුවාද නිවහල්ය. හරි? ඊළඟට ඒකටම ගැබෙහි සිටියේදී මව වහල් වුවත් දරුවා උපදින විට ඇය නිවහල් නම් දරුවා නිවහල් වේ. අන්න ඊළඟ පොයින්ට් එකට ලියා ගන්න. දෙවෙනි පොයින්ට් එක උපදින විට මව වහල් නම් දරුවාද වහල්ය. උපදින විට මව වහල් නම් දරුවාද වහල්ය.
උපදින විට දරුව මව වහල් නම් දරුවාද වහල්ය. දැන් බලන්න හොඳට. මොකද්ද කියන්නේ? උත්පත්තිය නේද මේ හැමදාටම ප්‍රමුඛ වෙලා තියෙන්නේ. දරුවාගේ උපත. ඒතර දරුවාගේ උපත තුලදී යම් අවස්ථාවක දරුවා උපදින වෙලාවේ මව නිවහල් නම් දරුවා නිවහල්. හරිද? ගැබෙහි ඉදිද්දී මව වහල් වුණාට ප්‍රශ්නයක් නැහැ. හැබැයි උපදිනකොට මව නිවහල් වෙලා තියෙන්න ඕන. නැත්තම් දරුවත් පහල් වෙනවා. ඒ කියන්නේ උපදිනකොට මව වහල් නම් දරුවත් පහල්. හරිද? උපදිනකොට මව නිවහල් නම් දරුවත් නිවහල්. ඒකයි කිව්වේ මවගේ තත්වයම තමයි දරුවටත් ලැබෙන්නේ. තේරුණාද? අම්මා ඉන්නේ මොන තත්ත්වෙද දරුවා උපදිද්දී ඒ තත්වයම තමයි දරුවට හිමි වෙන්නේ. දැන් ඕකෙදී ඊළඟට කියනවා මෙයට ව්‍යතිරේකයක් නැත. ඉන් ප්‍රධාන ව්‍යතිරේකය අදාළ වූයේ උක්ත දෙවැන්න සඳහාය. ඒ කියන්නේ උපදින විට මව වහල් නම් දරුවාද වහල්ය කියන එකට තමයි අදාළ වෙලා තියෙන්නේ. හරිද? එය පහත පරිදි වේ. ලියා ගන්න. සිවිල් විවාහය තුල දරුවා ගැප් ගැනීමේදී ඒක අන්ඩර්ලයින් කරන්න. දරුවා ගැප් ගැනීමේදී මව නිවහල් නම් ඉපදීමට පෙර මව වහල් වුවත් දරුවා ඉපදීමට පෙර මව වහල් වුවත් පටලවා ගන්න එපා. හරියට වචන ටික දාගන්න. හරි. සිවිල් විවාහය තුල දරුවා ගැප් ගැනීමේදී මව නිවහල් නම් ඉපදීමට පෙර ඒ කියන්නේ දරුවා ඉපදීමට පෙර මව වහල් වුවන් දරුවා නිවහල්ව උපත ලබයි. ඊළඟට පසුව ඇති වූ නීති තත්ත්වය අනුව ගැබෙහි සිටින විට එතන අන්ඩර්ලයින් කරගන්න ගැබෙහි සිටින විට කියලා. ගැබ් ගැනීමේදී නෙමෙයි මෙතනදී ගැබේදී ඉන්නකොට. හරි. ගැබෙහි සිටින විට මව යම් විටක නිවහල් නම් උපත සිදුවන විට ඇය වහල් වුවද දරුවා නිවහල්ය. දැන් බලන්න ඕක කියවලා පොඩ්ඩක් ඉස්සෙල්ලා තේරෙනවද කියලා මොකද්ද ඔය කියපු කතාව කියලා. හොඳට මතක තියාගන්න ඔළුවේ හැමතිස්සෙම තියාගන්න මේ කියන්නේ ව්‍යතිරේකයක්. හොඳේ? ව්‍යතිරේකයක් ගැන තමයි මේ කියන්නේ. ඒක ඔළුවේ තියාගෙන බලන්න. අනෝෂි ඉන්නවද? මොකෝ ඕනේ විනාඩි 10ක් විතර යනකම් මයික් එක කනෙක්ට් වුණේ. ඕයි අනේ මට කෝල් එකක් ආවා. ඊට පස්සේ ඒක මේ මම කනෙක්ට් වෙලා ඉන්න වෙලේ. ඒකයි. ඊට පස්සේ මම ඊට කිව්වා මේ බලන්න කියලා. හරි බලාගන්න. ඔව් එතකොට මම කරනවා. ඔව්. හරි. තේරෙනවද ඔය කියන එක දැන්? තේරෙනවද යත උස්සන්න බලන්න. එක්කෙනයි දෙන්නයි තුන් දෙනයි හතර දෙනයි 5යි 6යි 7යි අනිත් අය 8යි 9යි. මෙතන මේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා අයුණන්ට මේ ගැබේ සිටින විට නිවහල් උපදින විට වහල් කියන එක ගැබේ සිටින විට කියන්නේ එතන ඒ කියන්නේ දැන් දරුවා පිළිසිඳ ගන්න මුල් අවස්ථාවේදී එයා කොහොමද කියන එකයි ගැබේ ඉන්න කාලය අතරතුරයි. ඒ දෙක තමයි වෙන් වෙන්නේ.
කියවෙන දේ ගොඩක් එක හා සමාන අදහසක් තියෙන්නේ. නමුත් එයා දරුවා පිළිසිඳ ගන්න මුල් අවස්ථාව වෙනකොට ඒ ඉන්නකොට තියෙන තත්ත්වය ගැබෙහි ඉන්න කාලය අතරයි කියලා කොටස් දෙකකට බෙදනවා මෙතනදී. ඒකයි එතන තියෙන මේ වෙනස. ඒතර කොහොමද අපි මුලින්ම කතා කරේ දරුවටත් වෙන්නේ මවගේ තත්ත්වය කියලානේ. මව ඉන්න උපදින වෙලාවේ මොන තත්ත්වයේද ඉන්නේ ඒ තත්ත්වයම තමයි දරුවටත් වෙන්නේ. හැබැයි මෙතනදී එහෙම නැහැ. මව වහල් වුණත් අන්න දරුවා නිවහල් වෙනවා. දැන් අන්න ඕක ගැලපෙනව කොතනකත් එක්කද? අර අපි කලින් කතා කරේ. වහල් ස්ත්‍රියකට උපදින දරුවෙක් නිවහල් වෙනවයි කියලා. අන්න ඔය වියතිරේකී තත්ත්වය තමයි අදාළ වෙන්නේ. දැන් පැහැදිලිද ලින්ක් එක? කවුද තෙල්නේ? ප්‍රශ්න ඇහුවා? ඔව්. හරි. right. හැමෝටම පැහැදිලිද? අපැහැදිලි කෙනෙක් ඉන්නවද? Mr. Gamnath, Mr. Akalanka? Darshi? පැහැදිලි සර් පැහැදිලි. හරි. right. මොකද උදේනේ? දැන් මේ උපත සිදුවන විට වහල් කියන එක මොන කාල සීමාව කොහොමද මොකක් හරි තත්ත්වයකදී උපත සිදුවන එතකොට කොහොමද කියන්නේ? මට තේරුන්නේ අහනද? උපත සිදුවන විට වහල් වෙනවා කියන්නේ මොකද්ද? දැන් මේ ගැබේ සිටින විටයි ගැබ් ගැනීමකදී ගැබ් ගැනීමන ප්‍රශ්න නැහැ. ගැබේ සිටින විට කියන්නේ උපත සිදුවන නිවහල් වෙලා උපත සිදුවන විට වහල් වෙනවා කියන්නේ ඉතින් ඉපදුනාට පස්සේ වහල් වුණොත් ඉතින් ඉපදෙන්න කලින් ඉඳන් මම වහලක් වෙලානේ මට තේරෙන්නේ ඕන මෙහෙමයි දැන් ඕක වෙන්නේ බලන අය මුලින්ම කියන පළවෙනි එක මොකද්ද සිවිල් විවාහය තුල දරුවා ගැබ් ගැනීමේදී දරුවා ගැබ් ගන්නකොට හරිද ඒක හරියි ඔව් ඒ අවස්ථාවේදී අපි මුලින්ම බලමුකෝ මව නිවහල් නම් ඉපදීමට පෙර මව විවාහ මේ වහල් වුණා එතකොට ඒ කියන්නේ ඒ පළවෙනි අවස්ථාව තමයි ගැප් ගන්න අවස්ථාව වෙනකන් අවස්ථාව. එතකොට නිවහල් වෙලා ඉඳලා ඊට පස්සේ මොකද්ද වෙන්නේ? ඉපදීමට පෙර මව වහල්වද? ඒ කියන්නේ ඒ අම්මා ප්‍රෙග්නන්ට් කාලේ. හරි ඒ කාල පරිච්ඡේදය තුල අම්මා වහල් ස්ත්‍රියක් බවට පත් වුණා. දරුවා උපදිනකොට නිවහල් වෙනවා. ඒක හරිනේ. එතකොට පැහැදිලි. ඊළඟට කියන්නේ මොකද්ද? පසුවති වුණ ඉදි තත්ත්වය දරුවා ගැබෙහි සිටින කාලයේ මව යම් විටක නිවහල් නම් උපත සිදුවන විට වහල්ලුවද දරුවා නිවහල්ය. ඒ කියන්නේ දැන් අර තත්ත්වයේදී කියන්නේ ගැබෙහි සිටින කාලය තුලදීත් නිවහලුයි වහලුයි දෙකම වෙන්නේ ගැබ් ගැනීමේ කාලය. ගැබේ ඉන්න කාලය තුල. නිවහල් වීමත් වහල් වීමත් දෙකම තියෙන්නේ ගැබ් ගැනීමේ කාලය අතරතුර. එහෙම වුණත් උපදිනකොට දරුවා නිවහල්. හරි ඒකයි කියන්නේ ඒක ලොකු වෙනසක් නෑ. ඒ කියන්නේ අපි අර කාලය කඩා ගන්නව අර විදියට. ඒ කියන්නේ මොකද ගැප් ගැනීම සිදුවන අවස්ථාවයි ගැප් ගැනීමේ සිදුව අවස්ථාව සහ දරුවා ප්‍රසූත වන අවස්ථාව දක්වා කාලය. ඒක වෙන වෙනම තියාගත්තාන් පස්සේ පටලැවෙන්නේ නැහැ. මොකද නීතිය තත්ත්වයේ තියෙන එහෙමයි. රෝම නීතිය. ඒක නිසා. මාස 9 ඇතුළත කොයි වෙලේ හරි මව නිවහල් නම් දරුවා නිවහල්නේ. ඔව්. මාස ඒ කියන්නේ නිවහල් නම් දරුවා නිවහල් ඒ සාමාන්‍ය තත්ත්වය රවිඳු. එතකොට දැන් ඔය පසුවති වෙච්ච සංශෝධනයේදී ඒ මාස 9 ඇතුළත නිවහල් වෙලා ඉඳලා වහල් වුණත් දරුවා නිවහල් කියලා අන්තිමට කියනවා. ඒක තමයි. ඒක එහෙම තමයි තියෙන්නේ. ඉතින් කරන්න දෙයක් නැහැ. ඕක තමයි රෝම නීතියේ හැන පිස්සු තියෙන්නේ. එතකොට ඕක අපි ඔය ඔතෙන්දි ඉගෙන ගන්න ඔච්චරයි ඊට පස්සේ ආයි නැහැනේ. ඔය තියෙන විදියට ලියන්න ඉතින් වෙන කරන්න දෙයක් නැහැ. අපිත් ඕක තමයි ඉගෙන ගත්තේ. right ඊළඟට විනාඩියක් දෙන්න හරි right ඊට පස්සේ බලන්න ඊළඟට තියෙන අය මේ සිවිල් නීතිය යටතේ පාත සඳහන් අවස්ථා ඔතන තරු ලකුණක් දාගලා තියාගන්න දෙවෙනි අවස්ථාව ගැන තමයි ඔය ඔතන කියන්නේ.
ඒක නිසා ඔතෙන්ට තරු ලකුණක් දාලා තියාගන්න ඒක highlight කරලා දෙවෙනි අවස්ථාව ගැන කියන්න ඔතන සිවිල් නීති අර්ථයේ පහත සඳහන් අවස්ථා අර්ථයේ වහල්භාවය ඇතිවන බව තීරණය කරන ලදී. එතෙන්ට ලියාගන්න මෙහෙම පළවෙනි එක තමයි ක්ලෝඩියානුම් ආඥාවට අනුව නිදහස් ස්ත්‍රියක් තහනම් නියෝගයක් පවතින විටක වහලෙකුගේ ස්වාමියාගේ කැමැත්තට විරුද්ධව එම වහලා සමග තෙවරක් සංවාසය කර අසු වුණහොත් මහේස්ත්‍රාත් නියෝගයට අනුව ඇයත් ඇයගේ දරුවනුත් වහල් භාවයට පත්වේ. තේරෙනව නේද කියන කතාව මොකක්ද කියලා? හරි. එතකොට සැමියා තමන්ගේ සැමියාගේ කැමැත්තට විරුද්ධව අදාළ බිරිඳ නැත්නම් ඒ ස්ත්‍රිය තෙවරක් සංවාසයේ යෙදিলা තියෙනවා නම් වහලා සමග එතකොට ඇයත් ඇයගේ දරුවනුත් දෙගොල්ලම වහල්ලු බවට පත් වෙනවා. තේරෙනවද? ඇය විතරක් නෙමෙයි දරුවනුත් වහල්ලු බවට පත් වෙනවා. ස්ත්‍රිය විතරක් නෙමෙයි දරුවොත් පත් වෙනවා. හරි. ඔතන ඊළඟට ලියා ගන්න ජස්ටීනියන් මෙය පසුව අවලංගු කරන ලදී. ඔන්න එහෙනම් ඒක වරහන් ඇතුලේ දාලා තියාගන්න ජස්ටීනියන් මෙය පසුව අවලංගු කරන ලදී කියන එක අපි මෙතන කතා කරන්නේ වහල්භාවය ඇතිවන ක්‍රමනේ. එහෙනම් ජාත්‍යන්තර නීතිය යටතේ උපතින් වහල්භාවය ඇති වෙන පැත්තට ගැන කතා කරනකොට අපිට කතා කරන්න තියෙන්නේ පළවෙනි එක තමයි ඕක. ඒ අනුව ඒක එක දෙක බලන්න නිවහල් අයෙකු සොරකම් කරන විට අසුවහොත් ඔහු වහලෙකු බවට පත් වේ. ඒ කියන්නේ නිවහල් පුද්ගලයෙක් හොරකමේ යෙදෙද්දී එයා අහු වුණොතින් එයා වහලෙක් බවට පත් වෙනවා. සොරකම කියන වරදට හම්බෙන දඬුවම මොකද්ද? වහල්භාවය. හරි. සොරකම කියන වරදට හම්බෙන දඬුවම වහල්භාවයට පත් වෙනවා. නිදහස් පුද්ගලයෙක් වහලෙකු බවට පත් වෙනවා. right. ඊළඟට තුන්වෙනි එක පුරවැසියෙකු යුද සේවය මගහැරියොත් හෝ ජනලේඛනය මගහැරීමෙන් වහලෙකු බවට පත්වේ. නමුත් ජස්ටීනියන් මෙය අවලංගු කර දමන ලදී. අන්න ජනලේඛනය කියලා කියන්නේ ඔතන ඡන්දයක් පවත්වනවා. ඒකට නම දෙන්න ඕන. අන්නේ ලේඛනය මගහැරියොතින් ඡන්දය දීමේ නාම ලේඛනයට ඒ කියන්නේ ලිස්ට් එකක් හදනවා. ඒකට ඒ ලේඛනයට මගහැරියොතින් නම දුන්නේ නැති වුණොතින් ඒකෙදිත් වහලෙකු බවට පත් වෙනවා. එහෙනම් උපතින් වහලෙකු බවට පත් වෙනකොට ඊළඟ කරුණ තමයි යුද සේවය මගහැරියොත් ඒ වගේම ජනලේඛනය මගහැරියොත් ඒත් වහලෙක් බවට පත් වෙනවා. හැබැයි මේකන් ජස්ටීනියන් විසින් අවලංගු කරලා දානවා. ඊළඟට පැරණි සිවිල් නීතිය නේද? උපතින් නෙමෙයිනේ. sorry සිවිල් නීතිය. ඔව් එතන සිවිල් නීතිය අර්ථය. හොඳයි උපතින් නෙවෙයි සිවිල් නීතිය අර්ථය. ඒක ඒ කොටස වෙනම මාක් කරලා තියාගන්න සිවිල් නීතිය අර්ථය. හරි. එතකොට ඊළඟ එක මොකද? පැරණි නීතිය අනුව වස්තු බංගත්වයට පත් ණයකරුවෙකු වහලෙකු ලෙස විකිණීමට හැකියාව තිබුණි. වස්තු බංගත්වයට පත් ණයකරුවෙකු වහලෙකු ලෙස විකිණීමට හැකියාව තිබුණි. මේ කියන්නේ මොකද්ද? වස්තු බංග වුණා කියන එකේ අදහස මොකද්ද?
වස්තු භංග වුණා කියලා කියන්නේ බංකොලොත් වුණා. බංකොලොත් වුණා. වස්තු භංගත්වයටපත් වුණා, බංකොලොත් වුණා. හැබැයි ඕකේ වෙන වෙනම අදහස් වල මීනින්ග්ස් දෙකක් තියෙනවා. දැනට ඔයාලා එච්චර දුරට හිතන්න ඕනේ නැහැ. දැනට මතක තියාගන්න කිසිම දේපලක් එයා සතුව නැහැ කියලා. ඒ කියන්නේ එයා ගතපු ණය පියවන්න එයා සතුව කිසිම වත්කමක් නැහැ. හරිද? එතකොට එහෙම වෙනකොට අර ණය ගතපු කෙනා ණය දීපු කෙනා ඉන්නවනේ. දැන් හරි A B ට නම් ණය දුන්නේ B බංකොලොත් වුණා නම් B ට A ගේ ණය ටික ගෙවන්න විදියක් නැහැනේ. එතකොට A ට පුළුවන් B ව වහලක විදියට කාට හරි විකුණලා සල්ලි අරගෙන එයාගේ පාඩුව විඳ ගන්න. මේ පාඩුව පියව ගන්න. විඳ ගන්න නෙවෙයි පියව ගන්න. හරි? තේරුණාද? ඒ විදියට සිවිල් නීතිය අනුව හැකියාව තියෙනවා වහල් භාවය ඇති කරගන්න. රයිට් ඊළඟ පොයින්ට් එක ලියා ගන්න. වහලෙකු නිවහල් වූ විටක වහලෙකු නිවහල් වූ විටක වහලෙකු නිවහල් වූ විටක වහලෙකු නිවහල් වූ විටක ඔහු තම පෙර ස්වාමියාට බලවත්සේ අකෘතඥ වුවහොත් ඔහු තම පෙර ස්වාමියාට බලවත්සේ අකෘතඥ වුවහොත් බලවත්සේ අකෘතඥ වුවහොත් නැවත ඔහු වහල් බවට කැඳවීමට හෝ නැවත ඔහු වහල් බවට කැඳවීමට හෝ වහල් බවට විකිණීමට එම ස්වාමියාට හැකිය. වහල් බවට විකිණීමට එම ස්වාමියාට හැකිය. ඒ කිව්වේ මොකද්ද? ඒ කියන්නේ වහලේ කාගේ හරි ස්වාමියෙක්ගේ යටතේ ඉඳලා නිවහල් වෙනවනේ. නිවහල් නාම දැන් අර පෙර ස්වාමියා කියන්නේ එයා වහලා විදියට හිටපු ස්වාමියා. හරිද? වහලා නිවහල් වුණත් අර ස්වාමියාට අකෘතඥ වෙන්න බෑ. ඒ කියන්නේ එයා කියන දේවල් වලදී එයාගේ මතයට විරුද්ධව යන්න, එයා කියන දේවල් වලින් බැහැර වෙන්න, මග අරින්න එහෙම බෑ. හරිද? එයා නිවහල් තමයි. අර තරමටම දැඩි බන්ධනයකින් බැඳිලා නැහැ තමයි. හැබැයි යම් වෙලාවක ඒ පෙර ස්වාමියාට දැනුනොත් මේ වහලා මට වැඩිපුර මේ ගොඩක් අකෘතඥ වෙලා තියෙනවා, මම කියන දේ අහන්නේ මාව කෑ කරන්නේ නැහැ කියලා වගේ හැඟීමක් එයාට තුනොත් එයාට පුළුවන් ආපහු අරයව වහල් පුද්ගලයෙක් බවට පත් කරන්න. හරි? ඒකයි ඔය යතන කියන්නේ. ඊළඟට බලන්න. පසු කාලීනව ජස්ටීනියන් විසින් පසුකාලීනව ජස්ටීනියන් විසින් අවලංගු කරන ලද මරණ දඬුවමට පතල් වැඩවලට සහ වන සතුන් සමග සටනට නියම කළ අය දණ්ඩනීය වහලුන් ලෙස සලකන ලදී. අන්න අර අපි කතා කරේ පසුකාලීනව ජස්ටීනියන් විසින් අවලංගු කරන ලද මරණ දඬුවමට පතල් වැඩවලට සහ වන සතුන් සමග සටනට නියම කළ අය දණ්ඩනීය වහලුන් ලෙස සලකන ලදී. ඒ කියන්නේ දැන් මරණ දඬුවමට පතල් වැඩවලට වන සතුන් සමග සටනට නියම කරපු වහල්ලු ඉන්නවා. එයාලා හඳුන්වන්නේ දණ්ඩනීය වහල්ලු කියලා. හරිද? හැබැයි මේක පස්සේ කාලෙදී ජස්ටීනියන් අවලංගු කරනවා. මරණීය දණ්ඩනයට නියම වෙච්ච, ඒ වගේම සතුන් එක්ක සටනට දාපු, අනිත් අතට පතල් වැඩවලට යොදාගත්ත වහල්ලු හඳුන්වන්නේ දණ්ඩනීය වහල්ලු. ඒ කියන්නේ එයාලට මොන හරි දණ්ඩනයක්, දඬුවමක් පනවපු වහල්ලු විදියට තමයි හඳුන්වන්නේ. ඒ නමින් තමයි යාලව හඳුන්වන්නේ. එයා මරණීය දණ්ඩනයට කැප වෙලා ඉන්නවා නම්, එයා පතල් වැඩවල නියරලා ඉන්නවා නම්, එයා වන සතුන් සමග සටනේ යෙදලා ඉන්නවා නම් එයා දණ්ඩනීය වහලෙක්. හරිද? හැබැයි ඒක ජස්ටීනියන් පස්සේ කාලේදී ඒක අවලංගු කරලා දානවා. අර කලින් ඒ අවස්ථාවවලදී වගේ. රයිට්. ඒක ඊළඟ පොයින්ට් එක. ඊළඟට ලියා ගන්න. වයසින් අවුරුදු 20ට වැඩි වයසින් අවුරුදු 20ට වැඩි නිදහස් අයකු වංක සහයෝග ගිවිසුමක් මගින් ලැබෙන
මුදල් බෙදා ගැනීම සඳහා මුදල් බෙදා ගැනීම සඳහා මුදල් බෙදා ගැනීම සඳහා තමා වහලෙකු ලෙස විකුණුවහොත් තමා වහලෙකු ලෙස විකුණුවහොත් හා ට්‍රයිටර් ඉදිරියට ගොස් ඔහුගේ නිදහස ඉල්ලූ විටක ට්‍රයිටර් ඉදිරියට ගොස් ඔහුගේ නිදහස ඉල්ලූ විටක ප්‍රයිටර්වරයා එය ප්‍රතික්ෂේප කරහොත් ඔහු වහලෙකු වේ. ඔහු වහලෙකු වේ. නමුත් අදාළ මුදල ආපසු ලබා දුනහොත් ඔහු නැවතත් නිදහස ලබයි. ඒ කියන්නේ මොකද්ද? අවුරුදු 20ට වැඩි කෙනෙක් එයා නිදහස් පුද්ගලයෙකු විදියට ඉඳලා වංග සහයෝගී කිවිසුමක් මගින් ලැබෙන මුදල් බෙදා ගන්න ඕනකමට මුදල් බෙදන්න ඕන වෙලා තියෙනකොට එයාම විකුණනවා වහලෙකු විදියට. එතකොට ඒ ලැබෙන මුදල අරගෙන එයා ඒක බෙදලා දීලා ඉවර වෙලා මහේස්ත්‍රාත් ගාවට ගිහිල්ලා මම මේක කරේ මේ හේතුව නිසා මාව නැවත නිදහස් කරන්න කියලා කිව්වට නිදහස හම්බෙන්නේ නැහැ. මහේස්ත්‍රාත්වරයා ඒක ප්‍රතික්ෂේප කරොත් එතනදී මොකද්ද වෙන්නේ? එයා තව දුරටත් වහලෙක්. හැබැයි එයාට ඒකෙන් බේරෙන්න එක විදියක් තියෙනවා. මොකද්ද? අර තමන් විකුණලා ගත්ත මුදල තියෙනවනේ. ඒ මුදල ආපහු දෙන්න ඕන. ආපහු දුන්නොත් අන්න නිදහස් බවට පත් වෙනවා. ඒ කියන්නේ තමන් ගතපු මුදල ආපහු ගත්ත කෙනාට දීපු කෙනාට දුන්නොත් එතනින් නිදහස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ වහල්භාවයෙන් නිදහස් වෙන්න පුළුවන්. පැහැදිලිද? හරි. එහෙම නැතුව මහේස්ත්‍රාත් ගාවට ගිහිල්ලා ඉල්ලලා මහේස්ත්‍රාත්යේ ඉල්ලීම ප්‍රතික්ෂේප කරොත් ඔහු තව දුරටත් වහලෙක්. හරි. මේව නම් මොනවදනේ? නිකන් රෝම නෙවෙයි ග්‍රීක් වගේනේ. මේක තමයි. දැන් මෙහෙමයි මම ඕක නිසා තමයි කියන්නේ එදා දෙන තියුට් එක එදා බලන්න. හරිද? වැඩි ඕනේ කියවන්න, පාඩම් කරන්න ඕනේ කියවන්න. ඒ කියවන එක දැන් ඔය මම ප්‍රශ්න අහන්නෙත් ඒ නිසානේ. එතකොට ඔයාලට රිවිෂන් එකේදී ඔය දේවල් වලට ඔලුවට එන්න ටට්ටක් ගාලා ඔලුවට එන්න හරි ඉක්මන් වේවි එක සහ අනිත් එක තමයි මම එදා කිව්වා වගේ ඕක ටක් ගාලා අමතක වෙනවා. හරි ඉක්මනට අමතක වෙනවා ඔය රෝමන් ලෝ. අනිත් එක ඔය ඇතුලේ තියෙන දේවල් තේරෙන්නෙත් නෑනේ. හරි මොනවද කියලා හිතනවනේ සමහර තැන්වල ඒවා. ඔය පුළුවන් තරම් සරලව ඔයාලට දෙන්නේ. අවශ්‍ය පොයින්ට්ස් ටික විතරක්. එතකොට ඒක නිසා ඒ ටික හොඳට බලා ගන්න. මොකද මේකෙන් අනිවාර්යෙන් ප්‍රශ්න දෙකක් ලියන්න වෙනවා. රෝමන් ලෝ වලින් ප්‍රශ්න දෙකක් ලියන්න වෙනවා. එතකොට ඒක මොන දෙක වෙයිද කියලා අපි දන්නේ නැහැ. මම ටාගට් කරලා අනිවාර්යයෙන්ම කරන පාඩම් ටිකෙන් අනිවාර්යෙන් දෙකක් එන එක එනවා. ඒක right. හරි බලන්න ඊළඟ එක. අලුත උපන් දරුවෙකුගේ දෙමව්පියන් දුප්පත්භාවය නිසා වහල් බවට විකිණිය හැකිය. අන්න දැන් නිවහල් දෙමව්පියන් දෙන්නෙකුට තමන් දුප්පත් වීම නිසා දුප්පත් වීම හේතු කොටගෙන තමන්ගේ දරුවා වහල් භාවයට විකුණන්න පුළුවන්. නමුත් ආපසු මිල ගෙවා දරුවා ලබා ගැනීමට අයිතිය දෙමව්පියන්ට තියෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? දෙමව්පිය වහල් බවට පත් වෙන්නේ නැහැ. හරි? දරුවව වහල් බවට විකුණන්න පුළුවන්. එතකොට දරුවා වහල් බවට පත් වෙනවා. හැබැයි ආපහු මේ මුදල ගෙවලා ඉවර වෙලා දරුවා වහල් භාවයෙන් නිදහස් කරගන්නත් පුළුවන්. තේරුණාද? හරි. රයිට් ඔන්න ඔය කියන ක්‍රම ටික තමයි ඔතෙන්දී අපිට වැදගත් වෙන්නේ. වහල් භාවය ඇති වෙන ක්‍රම එහෙනම් ප්‍රධාන වශයෙන් දෙකයි. එකක් ජාත්‍යන්තර නීතිය යටතේ අනිත් එක සිවිල් නීතිය යටතේ. එතකොට ජාත්‍යන්තර නීතිය ප්‍රධාන ක්‍රම දෙකයි. අල්ලාගත් හා උපදින් කියලා අපි කිව්වා. සිවිල් නීතිය යටතේ පොයින්ට්ස් කීපයක් කතා කරා.
ඔය එතන තියෙනවනේ හිස්තනක් ඒ හිස්තන කපලා දාන ඔයාලට එහා පැත්තේ ඉඩ ඇති වුණා නම් ඔතෙන්ට ඔය හිස්තන අදාළ වෙන්නේ නැහැ. හරි. ඉඩ මදි වුණා නම් ලියන්න තමයි එතන දීලා තිබුණේ උඩ තියෙනවනේ රූල් 4ක් විතර. ඒ ටික. රයිට්. ඊට පස්සේ බලන්න වහල්භාවයේ අවසන් වන ක්‍රම. එතකොට මෙතන ඊළඟ පැත්ත අපි කතා කරනවා වහල්භාවයේ අවසන් වන ක්‍රම. ඔතනදී ප්‍රධාන වශයෙන් රයිට් ඔතනදී ප්‍රධාන වශයෙන් දීලා තියෙනවා මේකේ ක්‍රම තියෙනවා ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. එකක් විධිමත් ක්‍රමය අනිත් එක අවිධිමත් ක්‍රමය. හරි වහල්භාවයේ අවසන් වන ක්‍රම ප්‍රධාන වශයෙන් ක්‍රම දෙකයි. එකක් විධිමත් ක්‍රමය අනිත් එක අවිධිමත් ක්‍රමය. විධිමත් අවිධිමත් බලන්න විධිමත් ක්‍රමය යටතේ ස්වාමියා විසින් යම් නියමිත කාර්යපටිපාටියක් අනුගමනය කරමින් වහලෙකු මුදා හරි මෙය ආකාර 3කට සිදු විය. හරි පළවෙනි ආකාරය තමයි ලියා ගන්න මැනුම්සියෝ වින්ඩික්ටා. විධිමත් ක්‍රමය ආපහු කොටස් 3යිනේ. ඔතන ඔයාලා දාගන්න ඕනේ ෂෝට් නෝට් එකත් මම ෂෝට් නෝට් එකෙත් දෙන්න. පළවෙනි එක ඉන්න මම ලියන්නම්. right පළවෙනි එක තමයි මැනුම්සියෝ වින්ඩික්ටා. MANUMIUMISSIO Vindicta VINDICTA. හරි ඊළඟට දෙවෙනි එක තමයි මැනුම්සියෝ කෙන්සු. මැනුම්සියෝ කෙන්සු මේ වචනමයි මැනුම්සියෝ මැනුම්සියෝ කෙන්සු CENSU. ඊළඟට තුන්වෙනි එක ටෙස්ටමෙන්ටෝ. ටෙස්ටමෙන්ටෝ TESTAMENTO right ඔය මැනුමිසියම් වින්ඩික්ටා කියන එකට වෙනම සිංහල මීනින් එකක් නැහැ. මැනුම්සියෝ කෙන්සු කියලා කියන්නේ ජන සංගණනයෙන් කියන එක. ජන සංගණනයෙන් ඊළඟට ටෙස්ටමෙන්ටෝ කියලා කියන්නේ අන්තිම කැමැත්තෙන්. අන්තිම කැමැත්තෙන්. හරි රයිට් ගන්න කොලයක්. ලියාගන්න පළවෙනි මාතෘකාව මැනුම්සියෝ වින්ඩික්ටා. මැනුම්සියෝ වින්ඩික්ටා. රයිට් පටපට ගාලා ලියාගන්න. මැනුම්සියෝ වින්ඩික්ටා මහේස්ත්‍රාත් ඉදිරියේ අනුගමනය කරනු ලබන කාර්යපටිපාටියක් වේ. මෙය මහේස්ත්‍රාත්වරයා ඉදිරියේ අනුගමනය කරනු ලබන කාර්යපටිපාටියක් වේ. ඒ අනුව එක ස්වාමියා සිය මිත්‍රයෙකු සමග මිත්‍රයෙකු හා වහලා සමග ස්වාමියා සිය මිත්‍රයෙකු සහ වහලා සමග ප්‍රයිටර් ඉදිරියේ පෙනී සිටී. ස්වාමියා සිය මිත්‍රයෙකු හා වහලා සමග ප්‍රයිටර් ඉදිරියේ පෙනී සිටී. දෙක මිතුරා පැමිණිලිකරු ලෙසින් කටයුතු කිරීමට එකඟ වී සිටී. මිතුරා පැමිණිලිකරු ලෙසින් කටයුතු කිරීමට එකඟ වී සිටී.
එකඟ වී සිටී. 3 ඔහු වහලා සෑම විටම නිවහල්ව සිටි බව ප්‍රකාශ කරයි. ඔහු කියලා කියන්නේ අතන මිතුරා මිතුරා වහලා සෑම විටම නිවහල්ව සිටි බව ප්‍රකාශ කරයි. ඊළඟට 4 වෙනි පොයින්ට් එක ස්වාමියා පැමිණිලිකරු වන සිය මිතුරාගේ ප්‍රකාශයට විරුද්ධ නොවේ. ස්වාමියා පැමිණිලිකරු වන සිය මිතුරාගේ ප්‍රකාශයට විරුද්ධ නොවේ. අනතුරු ඊළඟ පොයින්ට් එක සර් සිය මිතුරාගේ පැමිණිල්ලට විරුද්ධ නොවේද? ස්වාමියා සිය මිතුරා වන පැමිණිලිකරුගේ ප්‍රකාශයට විරුද්ධ නොවේ. ඊළඟ පොයින්ට් එක අනතුරුව ප්‍රයිටර්වරයා වහලා නිදහස් යයි ප්‍රකාශ කරයි. එතැන් පටන් ඔහු නිවහල් පුද්ගලයෙකි. එතැන් පටන් ඔහු නිවහල් පුද්ගලයෙකි. එතැන් පටන් ඔහු නිවහල් පුද්ගලයෙකි. ඊළඟට වෙනම ඡේදයක් වෙන් කරලා ලියන්න. පසුකාලීනව ලික්ටා LICTAR ලික්ටා LICTAR ලික්ටා නමින් හඳුන්වනු ලැබූ ප්‍රයිටර්වරයාගේ සහායකයෙකු පැමිණිලිකරු ලෙසින් ක්‍රියා කරන ලදී. මෙහිදී ස්වාමියා පෙනී සිටීම අත්‍යවශ්‍ය නොවීය. ඒ කියන්නේ පසුකාලීනව ස්වාමියා පෙනී සිටීම අත්‍යවශ්‍ය නොවීය. ජස්ටීනියන්ගේ කාලය වන විට මෙම ක්‍රමය සඳහා අවශ්‍ය වූයේ ස්වාමියාගේ කැමැත්ත පමණි. කැමැත්ත ප්‍රයිටර්ට ප්‍රකාශ කළ පසු ප්‍රයිටර්වරයාට ප්‍රකාශ කළ පසු වහලා නිදහස් කළ හැකි විය. නමුත් මෙම ක්‍රමය අක්‍රමවත් එකක් විය. රයිට් එතකොට කොහොමද ඕකේ උනේ? මොකද්ද උනේ? බලන්න. ස්වාමියා තමන්ගේ යාළුවත් එක්ක වහලත් අරගෙන යනවා කාගේ ගාවටද? ප්‍රයිටර්වරයා ගාවට. ප්‍රයිටර්වරයා ගාවට ගිහිල්ලා තමන්ගේ යාළුවව එකඟ කරගන්නවා. උඹ මචං මෙන්න මෙහෙම කියපන් මේ මිනිස්සයා මෙතනදී මගේ වහලා විදියට හිටියේ නැහැ. හරිද? මම ඒකට විරුද්ධ වෙන්නෙත් නැහැ. දැන් යාළුවව එකඟ කරගෙන ඔන්න එකගෙන ගියා. හරිද? දැන් යාළුවා බිල්ලට සෙට් වෙලා යාළුවා ගිහිල්ලා මොකද කරන්නේ පැමිණිල්ල විදියට ප්‍රයිටර්වරයා ඉස්සරහට ගිහිල්ලා මේ මිනිස්සයා වහලා නෙමෙයි මෙයාගේ වහලා නෙමෙයි කියන්නේ නෙමෙයිම තමයි. හරි? එතකොට මොකද කරන්නේ ස්වාමියා?
විරුද්ධ වෙනවද? නෑ. අන්න ස්වාමියා විරුද්ධ නොවන නිසා ප්‍රයිටර්වරයා මොකද්ද කරන්නේ ඊළඟට? වහලා නිවහල් තැනැත්තෙක් බවට ප්‍රකාශ කරනවා. හරි? හැබැයි වැරදිලාවත් අරම ගිහලා එක්කන් ගිහිල්ලා අතනදී ස්වාමියා විරුද්ධ වුණොත් අන්තිමට දෙන්නටම හම්බ වෙනවා. හරි? පැහැදිලිද? ඊළඟට පස්සේ කාලෙට යද්දී අර මිතුරාව එක්කන් යන්න ඕන උනේ නෑ. ඒකට ප්‍රයිටර්වරයා ගාව හිටිය සහායකයෙක්. ඒ සහායකයා අර මිතුරගේ රාජකාරිය කරා. හරි? එතකොට ඒක ගැටලුවක් වුන්නේ නෑ. ඊළඟට මොකද්ද වුනේ? තවත් පස්සට යන්න ස්වාමියා එන්න ඕන උනේත් නැහැ. ස්වාමියාගේ කැමැත්ත වහලා අරගෙන ආව නම් ඒ ඇති. හරි? ඒ ඇවිල්ලා ප්‍රයිටර්වරයා කිව්වට පස්සේ ප්‍රයිටර් ඒක ස්වාමී වහලා නිවහල් පුද්ගලයෙක් කියලා කිව්වම එතනින් එයා නිදහස්. හැබැයි මේ ක්‍රමය අක්‍රමවත් එකක්. ඒක අර විනිවිදභාවයක් නැති එකක් බවට පත් වුණා. රයිට් ඊළඟට ලියා ගන්න ජනසංගණනයෙන් දෙවෙනි එක. අර අපි කිව්වේ මේ ජනසංගණනය මොකද සංගණනය මගහැරියොත් ඒත් පහලක වෙනමයි කියලා අර කලින් අපි කිව්වේ. ඒක තමයි මේ ජනසංගණනය කියලා කියන්නේ. හරි ලියා ගන්න සෑම වසර 5කටම වරන් සංගණනයක් පවත්වන අතර ස්වාමියාගේ කැමැත්ත ඇතිව වහලාගේ නමත් සංගණනයට ඇතුළත් කිරීමෙන් වහලා නිදහස් විය. ජනසංගණනය අහෝසි වීමත් සමග මෙම ක්‍රමයද අහෝසි විය. right ඊළඟට ලියන්න ටෙස්ටමෙන්ටෝ අන්තිම කැමැත්තෙන් විධිමත් ක්‍රම වලින් ඊළඟ අන්තිම එක තුන්වෙනි එක ටෙස්ටමෙන්ටෝ අන්තිම කැමැත්තෙන් ඒක යටතේ ලියා ගන්න ස්වාමියා තම අන්තිම කැමැති පත්‍රය මගින් සිය වහලා නිදහස් අයෙකු ලෙස ප්‍රකාශ කර සිටීම මෙහිදී සිදුවේ. ඇතැම් අවස්ථාවන් වලදී උරුමකරු වහලා නිදහස් කිරීම සිදු කරයි. මෙවන් විටක කොන්දේසි වලට වහලාට යටත් වීමට සිදුවේ. උදාහරණයක් ලෙස මාගේ මරණින් පසු ඒ කියන්නේ ස්වාමියා කියන්නේ ඔක හොඳේ ඔය අන්තිම කැමැති පත්‍රය දාන කොන්දේසියක්. මාගේ මරණින් පසු වසරක් මාගේ උරුමකරුට අවංකව සේවය කළහොත්
අවංකව සේවය කළහොත් වහලා නිදහස් වේ. වහලා නිදහස් වේ. යනුවෙන් අන්තිම කැමැති පත්‍රයේ දැක්විය හැකිය. යනුවෙන් අන්තිම කැමැති පත්‍රයේ දැක්විය හැකිය. ඒ අනුව වහලා මෙම කොන්දේසිය සපුරන තුරු statute liber යන නමින් හඳුන්වනු ලබයි. යන නමින් හඳුන්වනු ලබයි. යන නමින් හඳුන්වනු ලබයි. කොන්දේසිය සපුරනු ලැබුවහාම වහලා අනිවාර්යයෙන්ම මෙහිදී නිදහස් කළ යුතුය. හරි ඔය විධිමත් ක්‍රම ටික ඔය ගොඩක් වෙලාවට පොඩි දේවල් වලදී ඔය දේවල් යොදන්නේ මම ඒකයි සටහනක් දුන්නේ. හරි ක්‍රම තුන අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ක්‍රම තුන වැදගත් වෙනවා. ඒකෙන් අදහස් වෙන්නේ මොකක්ද කියන එකත් කෙටියෙන් මතක තියාගත්තම ප්‍රමාණවත්. right බලන්න ඊළඟට අවිධිමත් ක්‍රමය යටතේ වහලෙකු නිදහස් කළ විට වහලා තවදුරටත් නාමික වහලෙකු ලෙස සැලකේ. එකී තත්ත්වය නැති කිරීම සඳහා ප්‍රයිටර්වරයා එකී වහලා පුරවැසියෙකු ලෙස ප්‍රකාශ කළ යුතුය. මෙම අවිධිමත් ක්‍රමයද ආකාර කිහිපයකි. එහෙනම් විධිමත් ක්‍රමයට වහල් භාවය අවසන් කරොත් ඒ අවසන් වුණ අවස්ථාව ඉඳන් මෙයා නිවහල් පුද්ගලයෙක් නේ. හැබැයි අවිධිමත් ක්‍රමයට වහල් භාවය අවසන් වුණොත් එයා නාමික වහලෙක්. නාමික වහලෙක් කියන්නේ මොකද්ද? ඒ කියන්නේ වැඩ කරන්න ඕනේ නැහැ උනට එයා තාමත් වහලෙක්. හරි? අන්න රයිට්. තා පොඩ්ඩෙන් නිදිමතේ වැටෙනවා. හරි. එතකොට දැන් කරකැවෙන ගමන් ඉන්නේ. හරි. ඔව් තා පොඩ්ඩයි තියෙන්නේ බය වෙන්න එපා. හරි පළවෙනි එක ලියාගන්න. පළවෙනි එක තමයි මිතුරන් අතර නිවහල් කිරීම. මිතුරන් අතර නිවහල් කිරීම. මිතුරන් අතර නිවහල් කිරීම. එතන ලියාගන්න ස්වාමියා තම මිතුරන් අතර වහලා ස්වාමියා තම මිතුරන් අතර වහලා ස්වාමියා තම මිතුරන් අතර වහලා නිදහස් අයෙකු යයි ප්‍රකාශ කිරීමෙන් වහල්භාවය අවසන් කළ හැකිය. වහල්භාවය අවසන් කළ හැකිය. ඕකට අපි කියනවා inter amicus කියලා. inter amicus. inter amicus amicos. එහෙනම් ස්වාමියා තමන්ගේ මිතුරෝ අතරේ මෙයා නිදහස් පුද්ගලයෙක් කියලා කිව්වම ඒ වහලා වහල් භාවයෙන් නිදහස් වෙනවා. හැබැයි ඒක අවිධිමත් ක්‍රමයක්. එහෙම වුණාට එයා තාමත් නාමිකව වහලෙක්. එතකොට එයාව සම්පූර්ණයෙන් නිදහස් වෙන්න නම් එයා මොකද්ද වෙන්න ඕනේ? රයිටර්වරයා එයා පුරවැසියෙක් කියලා ප්‍රකාශ කරන්න ඕනේ. හරි? හැම තැනකදී මේක කරන්න ඕනේ. දෙවෙනි එක ලියා ගන්න ලිපියක් මගින් නිදහස් කිරීම. ලිපියක් මගින් නිදහස් කිරීම. ස්වාමියා විසින් වහලාට ඔහු නිදහස් බවට
ස්වාමියා විසින් වහලාට ඔහු නිදහස් බවට ලිපියකින් ප්‍රකාශ කිරීම හරහා ඔහු වහල්භාවයෙන් නිදහස් කළ හැක. ඔහු වහල්භාවයෙන් නිදහස් කළ හැක. ඒකට අපි කියනවා per epistolam, per per epistolam, EPIS TOLAM EPISTOLAM කෙටිය මතක තියාගන්න. ස්වාමියා තමන්ගේ යාළුවෝ ඉස්සරහා මෙයා නිදහස් කියලා කිව්වම නැත්නම් ඊළඟ එක ලියුමක් දීලා වහලට ලියුමක් දීලා ඊළඟට තුන්වෙනි එක භෝජන සංග්‍රහයකට කැඳවලා නිදහස් කිරීම. භෝජන සංග්‍රහයකට කැඳවා නිදහස් කිරීම මේක හඳුන්වනවා in convivio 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 ඒකෙදි වෙන්නේ මොකද්ද? තමන්ගේ අමුත්තන් සමග වහලත් භෝජන සංග්‍රහය වාඩි කරවනවා. හරිද? එතකොට ඒ එකම ටේබල් එකේ වහලත් ඉන්නවා. එතකොට එතනදී ඒ භෝජන සංග්‍රහයට මේ සම්බන්ධ කරගෙන ඒ වහලා නිදහස් කියලා ස්වාමියා විසින් ප්‍රකාශයක් කරාම අන්න එතනදී වහලා නිදහස් මේ තැනැත්තෙක් බවට පත් වෙනවා. නිවහල් පුද්ගලයෙක් බවට පත් වෙනවා. එහෙනම් ස්වාමියා තමන්ගේ වහලත් අමුත්තනුත් එකට භෝජන සංග්‍රහයක වාඩි කරවලා ස්වාමියා විසින් මේ වහලා නිවහල් පුද්ගලයෙක් කියලා ප්‍රකාශ කරාම එතනදී ඒ වහලා නිවහල් පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඒක ලියා ගන්න පුළුවන් නේද උදේ? භෝජන සංග්‍රහයකදී අමුත්තන් සහ වහලා එකට හිඳුවා භෝජන සංග්‍රහය භුක්ති විඳීමේදී ස්වාමියා විසින් වහලා නිවහල් පුද්ගලයෙක් ලෙස ප්‍රකාශ කිරීමෙන් ඔහු නිවහල් පුද්ගලයෙක් බවට පත් වේ. කියන්නද මම මුලින්ද? රයිට්. හරි ලියා ගන්නකො එහෙනම්. ස්වාමියා විසින් අමුත්තන් සමග වහලාද භෝජන සංග්‍රහයකට කැඳවා අමුත්තා සහ වහලාද භෝජන සංග්‍රහයකට කැඳවා එය භුක්ති විඳින අතරතුර වහලා නිදහස් යයි ස්වාමියා විසින් ප්‍රකාශ කිරීම මෙහිදී සිදුවේ. ඊළඟ අන්තිම එක හතරවෙනි එක ක්‍රිස්තියානි කාලය තුල ආගමික සභාවක් ඉදිරියේ ස්වාමියා විසින් වහලා නිවහල් යයි ප්‍රකාශ කිරීම ඕක අපි හඳුන්වනවා in ecclesia කියලා. in ecclesia ecclesia
LESIA. right. දර ඔන්න ඔය අවිධිමත් ක්‍රම ඔය අවිධිමත් හැම ක්‍රමයකදීම ආපහු නැවතත් මොකද්ද වෙන්න ඕනේ? රයිටර්වරයා ඒ වහලා නිදහස් පුද්ගලයෙක් කියලා කියන්න ඕනේ. එහෙම නැත්නම් එයා තවදුරටත් නාමිකව වහලෙක්ම තමයි. හරි. එහෙම නැත්නම් එයා ඒ කියන්නේ සම්පූර්ණයෙන් පූර්ණ වශයෙන් නිවහල් වේ බවට පත් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔය යටින් කියලා තියෙනෝනේ නිවහල් කිරීමට හැකි අනෙකුත් ක්‍රම කියලා. ඔය ක්‍රම ටික අපිට කලින් හම්බ වුණානේ. බලන්න හොඳට දේශ සීමා ප්‍රතිගමනය කියන එක අපිට හම්බ වුණා. හරිද? ඊළඟට මහලු බව හා රෝගී බව කියන හේතු මත ස්වාමියා ඒ වහලුන් අත්හරින ලැබුවෙන් පස්සේ යාලා නිදහස් බවට පත් වෙනවා කියලා ක්ලෝඩියස් ආඥාවක් පැනෙව්වා. ඒ හරහා නිවහල් වුණා. ඊළඟට දිලිඳුකම නිසා අලුතෝපන් දරුවෙකු මුදල් ගෙවලා නැවත ආපසු ලබා ගන්න පුළුවන් කියන එක අපි කතා කරා. ඒක හරහා නිවහල් වුණා. ඊළඟට සාපරාධී වගකීමට වහලෙකු යමෙකුට සමාව දීමෙන්. ඒ කියන්නේ අපි කිව්වේ අපරාධ වගකීම පවරන්න පුළුවන් කියලා. හරි. ඒ එතනදී අපරාධ වගකීම පවරනකොට එයාට සමාව දුන්නොතින් ඒ කියන්නේ අනිත් පැත්තෙන් පීඩිතයා ඉන්නේ ඒ අපරාධ වරදෙන් පීඩාවට පත් පාර්ශවය කමක් නැහැ ප්‍රශ්නයක් නැහැ සමාව දුන්නොතින් එහෙම කියලා එතකොට එයා ආපහු නිවහල් භාවයට පත් වෙනවා. හරි. ඔතෙන්ට තව එකක් දාගන්න පුළුවන් අපි කලින් කතා කරපු ඒක තමයි ලියාගන්න වංක සහයෝග ගිවිසුමක් යටතේ වංක සහයෝග ගිවිසුමක් යටතේ විකුණන ලද අයෙකු ඒකත් අපි කලින් කතා කරා. වංග සහයෝග ගිවිසුමක් යටතේ විකුණන ලද අයෙකු නැවත එම මුදල ගෙවීම මගින් නිවහල් පුද්ගලයෙකු බවට පත්විය හැකි. ඔතන නවහල් නෙමෙයි හොඳේ නවහල් නෙමෙයි නිවහල් නේ. නැත්තම් අලුතෙන් හල් හදාව ඊට පස්සේ නිවහල් පුද්ගලයෙකු ලෙස නැත නිවහල් පුද්ගලයෙකු බවට පත්විය හැකිය. right. ඊළඟට තියෙන්නේ අපිට පීතෘ බලය කතා කරන්න අපි ඒක ලබන සතියේ කතා කරමු. හරි මොනවද ඔයාලට තියෙන ප්‍රශ්න? දැන් ඔය ඔතන අපි අන්තිමටම කතා කරලා ඉවර කරේ වහල්භාවය ඇතිවීම සහ වහල්භාවය අවසන් වීම. ඊළඟට වහලාට තියෙන తত্ত্বය නෛතික తত্ত্বය මොකක්ද කියන එක. ඊළඟට පුද්ගල කොට්ටාශයන් මොනවාද කියන එක. එතකොට ඊට අමතරව අපි අද ජුස් ජෙන්ටියම් ජුස් නැචුරාලේ සහ ජුස් සිවිලේ කියන නීති පද්ධති තුන ගැන කෙටි සටහන් වලට අදාළව සටහන් ලියාගත්තා. right මොනවද ඔය සම්බන්ධයෙන් ඔයාලට නොතේරෙන තැන් මොනවා හරි තියෙනවද? නෑ. හරි. එහෙනම් ලියා ගන්න බැරි වුණු අය නතර වෙන්න. තව මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඒ අයත් නතර වෙලා අනිත් අයට එහෙනම් යන්න පුළුවන්. මේ සතියේ බදාදා ක්ලාස් එක නැහැ. එතකොට ආපහු ලබන සඳුදා තමයි ක්ලාස් එක තියෙන්නේ. ෂෙඩියුල් එක මම ගෲප් එකට දානවා. ඒ විදියට යමු දිගටම මේ ටිකේ. එතකොට මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් අහන්න. ඩබල් පේමන්ට්ස් කරපු අය ඉන්නවා. එතකොට එයාලා ලබන සතියේ පේමන්ට් එක කරන්න ඕනේ නැහැ. හරි. right එහෙනම් හැමෝටම බුදු සරණයි good night පරිස්සමෙන් ඉන්න අපි ලබන සඳුදා හම්බෙමු. good night sir. okay good night okay bye okay bye hare good night okay bye හරි good night. hare සරණයි good night hare බුදු සරණයි good night. hare සරණයි good night අයියේ මට ලබන සඳුදා එන්න වෙන්නේ නැහැ ක්ලාස් එකට. ඒ මොකෝ එක්සෑම්